नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स विचित्तमणि गंभीर मनांत नायमांडिता पट्टान सम्म संतस्स विमला मित बुद्धिया यस देना निकमेंसु सुबा जबान रांसिया नील पीता रात सेता मंजटाच प्रहसरा तनलोक नातां सुगतां दम्मांच जिन सेवितां सांगन निरांगनां सेतां नमामि सिर सादरां साधु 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 तेरुवान सारने अदट नियमित देशने आप आरंभ करमु मुलिम नोनलाट महत्तेलट मम मैं सटहन नेउवा दैं हत्तेनी सटहनत नोनलाट लबिला तीने हत्तेनी परिच्छेदे दैं अद देशने तीने हायवनी परिच्छेदे सांकारे अमके यदा मम सामान्य कोटसा कल्ला अपे विद्यारत्न नौनट बार दुन्ना अदे नाथर संकार यामके तवत पड़ कारण या दनुं देन नौन विशेष एम्ब नौना में मामा हदपु साटा प्रश्न वलट उत्तर समानमय एव विस्तर करे एक उदाहरण දැන් උදාහරණ බලන්න යමක ප්‍රකරණය ආයතන යමක මේ මම මේ ප්‍රශ්න කීපයක් කියවනෝ මේ සටහනයි උත්තරේ අනිත් එක වචන වලින් ලියනවට වඩා පහසු හොඳ පැහැදිලි රූප සටහන ඒක නිසා කරුණාකරලා මේ රූප සටහන් වලින් උත්තරේ ආරම්භ කරන්න හැමෝම හිතට ගන්න रूप सटहनेम तमय उत्तरे आरंभ करानो ने मेनु मे दीपो आयतने यमके प्राज्ञप्ति वारे हो प्रवृत्ति वारे धर्म विभाग वाने केसे दै विशद कर दाक्वान्न एतकोट आयतने यमके रूप सटहन गहंड प्राज्ञप्ति वारे हो प्रवृत्ति वारे देख देखम ओन ना लियला एकक विस्तार करान एतकोट पहदिलि कर गान्न खांद यमके धर्म विभाग वन महावार नाम वशेन दाक्वा एकिने का पहदिली कराने रूप सटहन नेद वड़ा पहदिली होंद इते पासे तमांट ओन दिया लिया निपुला नोले हुआ कमक ना वाक्य देह के इंतुने के मैं कैसे याल ना विस्तर वेला एके लिवाद लाकुनु दिये तो ही मुखो दे एक ऐतुले तीयनम देवाल बेदला हादला तीयनो इतो कोटा अनित्य का मागे रूप सटहन मा विस्तर कर लतीनो आदर्श वशेन सांसे निषेधाकुआ म इतकोट पहदिली करगांद ईट पासे तम्मा में देखा तुना सच्चयामके दुःख सात्य उत्पाद निरोध वारे पहदिली करमे 2013 आयतन यामके प्राज्ञाप्ति वारादि लेस ए वार वलदी बेदी यन आकार्य नौन पहदिलि वेंद ए वार वलदी बेदी यन आकार्य एव कोहमद बेदेन्ने एतकोट पहदिलि वेन्न नौन मे प्रश्न पत्र वल तियन आयतने यमके उद्देश्य वारे पिलिबंद समालोचने उद्देश्य वारे खंद यमकागत प्रवृत्ति उद्देश्य वारे स्वरूपय पहदिलि करांद නෝනලාට පැහැදිලි වෙන්න ඕන මේ විස්තර තියෙනවා හැම එකෙම වගේ ආයතන යමකේ පදසෝදන වාරය පැහැදිලි කරන්න ධාතු යමකේ උද්දේශ වාරය කෙසේදයි දක්වන්න සත්‍ය යමකේ නිද්දේශ වාරය ගෙනහැර දක්වන්න එතකොට මේ ප්‍රශ්න පත්‍රවල තියෙන आका आयतने आमके प्रवृत्ति वारे पहदिली करांद प्रश्न पत्रे गातोत प्रश्न हतरक पहक म
रूप सटहन प्रयोग करगन रूप सटहन विस्तर करगन अत्वशेम एकट अनुगत वेन्न पुलुवां पहासुई रूप सटहन पहासुई पहदिली बालने के नाटत एके लोकु अवबोधयक् गन्न पुलुवां एक निसा करुणा कल्ला मे कट्टिय मे रूप सटहन हदला तियेन्ने दीला तियेन्ने खाटू प्रमाणेन नेवे होंद स्टैंडर्ड प्रमाणेन पहदिली आकारेन दीला तियेन्ने एक निसा ए अववादय ए उपदेशय करुणा कल्ला पहदिली करगांड रूप सटहन अनिवार्यय किला हितिं हितागांड होंदाय ईलंग कारणे नौनलाट मम सटहन दुन्न मुल दवसे संकार यमके संबंधें सटहन दुन्न खाय संकार वची संकार चित्त संकार संबंधें गांटी पदत एकतु कल्ला ईलंगट मम विस्तर करा मे संकार कियन एक अपि मेहदी इगन गाने चूल वेदाल सूत्रेट अणुव संकार एक गण मम विस्तर कर पटिच समुपादे तीन संकार मम पहदली करा एक नोए चूल वेदाल सूत्रे तीन संकार वट अणुव संकार इगन गाने के लिए इतने तमत पुडि विस्तर दन्वीम करान वेला तीन वा यमक वाचना मार्गे गांटिपद शोधने दीतियन वा आश्वास नासेन पिटकरण वाते प्रास्वास अतुलट गन्ना वाते केदा वचन देखा ए सटहने मूल पिटुएम सदहां कल एति नोनला एक मतगति आगान एक इतन डियागांड एक तीन विनय पिटके विनय पिटके आकार उपदीन फलमु मोहते पिटकराने वाते पिटकिरीमाय किरेने मुको अभ्यंतरे तीन वाते मुलिम पिटवेने एक गण मे विस्तरय इतने सटहां कर गाना एक विनय पिटेकट अतुलत्वाय ए विस्तरय नमुत अपि भावना करनकोट आश्वास प्रास्वास मूल कर्मस्थान एक विशेष विस्तर करने सूत्र पिटकेट अणु सूत्र पिटकेट अणु ये कर्मस्थान विस्तर करकोट इतकोट विदर्शन पूर्वांग समते आनापाने इताम वेदगत एक विस्तर कराने आश्वास क्याने अतुलट गन्ना वाते प्रास्वास क्याने पिटतट यवन्ना वाते ए देखे विनाश देख करुणा करला पहदिली करगान इतन कुड़ा सटहना लियागत्तना हुगाक्म वाटिनवा मे विनय पिटकेट अणुआई नमुद भावनावट गाने सूत्र पिटकेट अणुव आश्वास अतुलट गन्ना वात्या प्रास्वास पिटतट यवन्ना वात्या लेसाई कियला इता कुडा सटहना इतन करगान ए सटहन ए आकारेट संशोधने करगान तेरुवन सरणाई सर सर एकियानी उपदिन अवस्थावेदी सर पिटकरीमाय ये मुको अभ्यंतरे दारुआ के वाते थे न वा एक निशा तमाय दारुआ कहला आंडला रोमियो कराने
ඒකයි අර මේ වාචනා මාර්ගයේ ගාන්ටිපද තියෙන තැන කරුණා කරලා බලන්න එතන තියෙනවා විස්තරය ඒක තමයි බම මේ සටහනේ දැක්වේ ඒක විනය පිටකයට අනුවයි ඒ විස්තරය තියෙන්නේ නමුත් අපි සාමාන්‍ය භාවනා කිරීමේදී කර්මස්ථානයේ වශයෙන් ගන්නෙ නාසිකාග්‍රයෙන් ඇතුළට ගන්නා වූ වාතය ආස්වාස වශයෙන් ප්‍රාස්වාසය ඇතුළෙන් පිටට යවන වාතය වශයෙන් ඒ දෙකේ කුඩා වෙනසක් තියෙනවා ඒක කරුණාකරලා වාචනා මාර්ගයේ ගාන්ටිපද සෙක්ෂන් එකේදී ඔය කට්ටියට ඇති වේවි සංඛාර යමකයට අදාළ කොටස බලනකොට මේ මේ කොටස විස්තර කරනවා ඒ ගැන මම විමසීමක් කරා කරයින් පස්සේ මට ලැබුණු හොඳ උත්තරේ මේක විනය පිටකයට අනුවයි සූත්‍ර පිටකයට අනුවයි සාමාන්‍ය කර්මස්ථාන වශයෙන් භාවනා කරන්නේ කියලා. එතකොට මේ දෙක ආස්වාස ප්‍රාස්වාස මාරු වෙනවා. නෝන කියපු උත්තරේ හරි ආස්වාස ප්‍රාස්වාස මාරු වෙනවා. ආස්වාසය කියන්නේ අපි දැන් පුරුදු පුහුණු වෙලා තියෙන එක හරි අපි පුරුදු පුහුණු වෙලා තියෙන ආස්වාස කියන්නේ ඇතුළට ගැනීම ප්‍රාස්වාස කියන්නේ පිටතට යවීම නමුත් ප්‍රතිසන්දිය දීලා උත්පතය ලබන දරුවා පළමුවෙන්ම උපත ලබන දරුවාගේ තියෙන්නේ අනිත් ආකාරයට ඒක නිසා ඒක විස්තර කරනවා ඔය ගාන්ටිපද ශෝධනයේදී ඒක නිසා ඒකයි මේකයි පටලවා ගන්න එපා කියලයි මං ඉල්ලීමක් කරන්නේ. හරි. සර් සමාවෙන්න සර් දැන් ඇත්තටම මේක තව වැඩිදුරටත් විස්තර කරනවා යමක වාචනා මාර්ගයේ පිටුව 325 ආස්වාසයාගේ මුල නාසිකාව මැද පපුව අග නාභිය කියලා විස්තර කරනවා ආශ්වාසයට. එතකොට ප්‍රාශ්වාසයාගේ මුල නාභිය මෙද පපුව අග නාසිකාව කියලා තවදුරටත් විස්තර කරනවා. නෝන කිව්වේ මොකද්ද මට තේරුණේ නැහැ. ඒ කියන්නේ යමක වාචනා මාර්ගයේ පිටුව 325 තවදුරටත් විස්තර කරනවා ආශ්වාසයත් ප්‍රාශ්වාසයත් ආශ්වාසයේ පටන් ගන්නෙ මුල නාසිකාව මෙද පපුව අග නාභිය. එතකොට ප්‍රාශ්වාසයේ මුල නාභිය මෙද පපුව අග නාසිකාව. එතකොට ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් ආශ්වාසය කියන්නේ ඇත්තටම අපි සාමාන්‍ය ව්‍යවහාරයේ භාවිතා වෙන විදිහට උෂ්ම ගැනීම තමයි. ඒ කියන්නේ ඇතුළට ගැනීම. ප්‍රාශ්වාස කියන්නේ වාතය පිටවීම. එතකොට අර සර් කියපු එක අපිට පැහැදිලි. එතකොට විනය පිටකේ ඇත්තටම දරුවෙක් මුලින්ම ඉපදෙද්දී මුලින්ම පිට වෙන වාතය ප්‍රාශ්වාසයෙන් හින්දා තමයි සමහර විට විනය පිටකේ දාලා තියෙන්නේ කියලා තේරෙනවා සර්. ඔව් මේක 325 තියෙනවා. ඊට පස්සේ තනවන මේ ගාන්ටිපද ශෝධනයේ ඔය කතාන්දරමේ ඒකම විස්තර කරනවා. තමයි ග්‍රන්ථිපද ශෝධනයේ 398 බැලුවොත් පේනවා සර් විස්තර කරපු කාරණය. ඒකේ ප්‍රශ්නය අහනවා ආස්වාස් ප්‍රාස දෙක අතරින් ආස්වාසය යනු කවරේද ප්‍රාස්වාසය යනු කවරේද කියලා මේක කියනවා. ඒකේ උත්තර දෙනවා ආස්වාසය යනු නාසිකාවෙන් පිටතට යන වාතයයි ප්‍රාස්වාසය යනු ඇතුළට ගන්නා වාතයයි. මේ විනය අට කතාවේ ඔය සර් විස්තර කරපු කාරණය. ඒක මේ ග්‍රන්ථිපදේ කියනවා. ඊට පස්සේ ඒකෙම කියනවා තවද නාසිකාවෙන් ඇතුළට ගන්නා වාතය ආස්වාසයයි පිටතට ගන්නා වාතය ප්‍රාස්වාසයයි ආස්වාසයයි කියලා. ධර්ම ක්‍රමයට ගන්නකොට එහෙමයි කියලා එතන විස්තර කරනවා. ඒක ඒක උත්පත්තියේදී තියෙන ප්‍රභේදය. ඒක නිසා කරුණා කළා ඒක ස්වභාවිකයි. ඒක ස්වභාවිකයි. ඒ මොකද බඩේ ඉන්න දරුවාගේ නොයෙක් වාතාශ්‍රයන් වෙනහැල්ලේ වාතේ මේ මේ බඩේ බඩවැල් වල ආදී වශයෙන් එකතු වෙලා තියෙනවා. ඒක තමයි ළමයා මුලින්ම කැහලා කෑ ගහලා අරවම කරලා පිට කරන්නේ කියන එක විස්තර කරනවා. ඒක වෛද්‍ය විද්‍යානුකූලවත් හරි. ඒ නිසා ඒ කොටස් දෙක කෙරෙහි පොඩ්ඩක් කරුණාව යොමු කරන්න.
ඊළඟට විස්තර කරපු ආකාරයට මේ නැවත මම මේ සටහන විස්තර කරන්නේ නැහැ දැනට එතකොට මේ සටහනේ මම විස්තර කරා මේවා ක්‍රමානුකූලව මම මුලින්ම විස්තර කරා මේ පරිච්ඡේද 10 සමාන ආකාරයට විග්‍රහ වෙන පරිච්ඡේද 7ක් තියෙනවා කියලා මේ එක පරිච්ඡේදයක් ඒ 7ට ඇතුළත් බලන්න ප්‍රඥාප්ති වාරය ප්‍රවෘත්ති වාරය පරිඥා වාරය එතකොට උද්දේශ නිර්දේශ තියෙනවා ණය වාර තියෙනවා එතකොට ඒ විදිහේ බෙදීම් තියෙන නිසා ඒක සමානයි එතකොට මේකේ සංඛාර උද්දේශය කාය සංඛාරෝ ඊට පස්සේ නාම විවස්ථාන නාම විවස්ථානේ නාම වශයෙන් සංඛාර කියන්නේ නාම වශයෙන් මොනවද කාය සංඛාර වචී සංඛාර චිත්ත සංඛාර කියලා විස්තර කරනවා ඊට පස්සේ ස්වરૂප කතණයට ස්වરૂප කාය සංඛාර කියන්නේ මොනවද වචී සංඛාර කියන්නේ මොනවද චිත්ත සංඛාර කියන්නේ මොනවද ආස්වාස ප්‍රාස්වාස වචී සංඛාර විතක්ක විචාර චිත්ත සංඛාර කියන්නේ චෛසික 50 ක විචාර හැර එතකොට මේකේ විස්තර කරා අර ණය වාරයට පද සෝදන වාරය පද සෝදන මූල චක්‍ර වාරය සුද්ධ සංඛාර වාරය කියලා විස්තර කරා මෙතෙන්දි විස්තර කරනවා සුද්ධ සංඛාර වාරයෙන් පස්සේ සුද්ධ සංඛාර මූණ චක්‍ර වාරයක් නැහැ. එහෙම උනේ සුද්ධ සංඛාර මූණ චක්‍ර වාරය නොගන්නේ අදහස් කළ අර්ථය අත්හරින්න වෙනවා. අදහස් නොකළ අර්ථයක් ඉදිරිපත් වෙනවා. ওই කරුණු දෙක විසඳන්න තමයි සුද්ධ සංඛාර මූල චක්‍ර වාරය කියන බෙදීම නොගන්නේ පොඩ්ඩක් මතක තියා ගන්න ඕන ණය වාරය වශයෙන් මෙහිදී බෙදීම් හතරක් නැහැ බෙදීම් තුනයි බෙදීම් තුනයි සුද්ධ සංඛාර මූල චක්‍ර වාරය අහෝසි කපා හැරලා තියෙන්නේ ඒක නිසා ඒක ගන්නෙ නැහැ එතකොට පැහැදිලි අනේකොත් සියලුම දේවල් විස්තර කරන ආකාරය සමානයි එතකොට කාය සංඛාර වචී සංඛාර චිත්ත සංඛාර පද සෝදනයේදී යමක තුනක් වගේ විස්තර කරා අනුලෝමය ප්‍රත්‍යනීකයේ යමක තුනයි යමක හයක් විස්තර කරා සංනිත්‍යාන සංසය විස්තර කරා කායෝ කාය සංඛාරෝ පැහැදිලි කරා මේව බෙදෙන ආකාරය ලෝණලාට ඊටාම පහසුවෙන් හිතේ දරා ගන්න පුළුවන් බලන්න අනුලෝමයේ සංනිත්‍යාන සංසයේ උඩයට මාරු කළා පටිලෝමයට යොදනවා බොහොම පැහැදිලි මේ ඒවා ඒවා ට්‍රික්ස් ඒවා මතක තබා ගැනීමට යොදා ගන්නා නොයෙක් නොයෙක් උපක්‍රම ඒක නිසා ඒක ඊටාම පැහැදිලි ඒ ගැන වැඩි විස්තර කරන්න බලන්න පද සෝදන මූල චක්‍ර වාරය එතකොට කාය දැන් කාය සංඛාර වචී සංඛාර චිත්ත සංඛාර එක ආකාරයට කාය සංඛාර වචී සංඛාර එකයි කාය සංඛාර චිත්ත සංඛාර දෙකයි ඒ වගේම වචී සංඛාර චිත්ත සංඛාර එකයි වචී සංඛාර කාය සංඛාර දෙකයි චිත්ත සංඛාර වචී සංඛාර එකයි චිත්ත සංඛාර කාය සංඛාර දෙකයි මේ විදිහට යමක ලබා ගන්නා වූ ආකාරය පැහැදිලි කර ගන්න ඕන එතකොට අනුලෝමයේ යමක 6ක් ප්‍රත්‍යනීකේ යමක 6ක් යමක 12ක් ඒ විදිහට පද සෝදන මූල චක්‍ර වාරයේ දෙනවා ඊළඟට සුද්ධ සංඛාර වාරයත් පද සෝදන වාරයට සමානයි කිව්වා එහෙමනම් අනුලෝමයේ යමක 3යි ප්‍රත්‍යනීකේ යමක 3යි යමක 6යි එතකොට යමක 24යි සියල්ලම පදසෝදන යමක 6යි පදසෝදන මූලයේ යමක 12යි සුද්ධ සංඛාරවල යමක 6යි යමක 24යි පුජ්ජා 48යි ආර්ථ 96යි යමක වාචනා මාර්ගයට අනුව පැහැදිලි ඊටාම ප්‍රවෘත්ති වාරේ අර වගේමයි උත්පාද නිරෝධ කියලා බෙදීම් තුනක් තියෙනවා ප්‍රධාන වශයෙන් ඒ බෙදීම් තුනට
ප්‍රවෘත්ති වාරයේදී පුද්ගලයෝ 3 දිනක් ලැබෙනවා කාල 6ක් ලැබෙනවා මේ කාල 6 මතක තියාගන්න ප්‍රත්‍යුප්පන්න අතීත අනාගත ප්‍රත්‍යුප්පන්න අතීත ප්‍රත්‍යුප්පන්න අනාගත අතීත අනාගත කියලා කාල 6ක් විස්තර කරනවා කාල 9ක් වෙන්නේ නැහැ කාල 6යි මොකද ප්‍රත්‍යුප්පන්න කියන කාලය මුලින් දේශනා කරේ වඩා ප්‍රකට නිසා වඩා ප්‍රකට නිසා දැන් දැන් මේ මොහොත අතීතයේ දේශන කර ඊළඟට අතීතයේ විඳලා ඉවරයි ඒකේ දැනීමක් අවබෝධයක් තියෙන නිසා අනාගතයේ ඊළඟට ලැබෙන්නා වූ මේ අනුවම ලැබෙන්නා වූ දේ වශයෙන් ඒ විදියටයි මේ කාල 6 ඉඳලා තියෙන එක කෙටි විස්තරයක් යමක වචනා මාර්ගයේ තියෙන ඔය ආකාරයටම එතකොට ඒක පැහැදිලි මූල මූලී ක්‍රමය ප්‍රවෘත්ති වාරයේදී එන්නේ කාය සංකාර මූලී වචී සංකාර මූලී කාය මූලී චිත්ත සංකාර මූලී ඊට පස්සේ වචී සංකාර මූලී චිත්ත සංකාර මූලී එතන මම පැහැදිලි කළා පිටුවේ කොනක ලියලා තියෙනවා යමක ලැබෙනා වූ ආකාරය තුනක් නමක තුනක් එනවා එතකොට පුද්ගල වාරයට තුනයි ඕකාස වාරයට තුනයි පුද්ගල ඕකාස වාරයට තුනයි යමක නමයයි ප්‍රත්‍යනීකේ යමක යමයයි ඔය විදියට යමක 18ක් එක කාලයකට ලැබෙනවා කාල 6ට යමක 324ක් ලැබෙනවා එතකොට ඒ සම්පූර්ණම උත්පාද වාරයට 108යි නිරෝධ වාරයට 108යි උත්පාද නිරෝධ වාරයට 108යි 324යි පුජ්ජා 648යි අර්ථ 1296යි කියලා විස්තර කරා ඊළඟට පරිඤ්ඤා වාරයේ පුද්ගලයෝ පමණයි මොකද පිළිසඳ දාන්නේ පිළිසඳ දැනි ගැනීම කරන්නේ පුද්ගලයාම පමණයි ඒ පුද්ගලයා අර වෙන කෙනෙකුට පිළිසඳ දකින්න පුළුවන් කමක් නැහැ නාම මාත්‍රිකව කෙරෙන්නේ නැහැ ඒ නිසා පරිඤ්ඤා වාරයේ තියෙන කාල 6යි පුද්ගල පමණයි එක එක බෙදීමයි එතකොට ප්‍රත්‍යුප්පන්න පුද්ගල කියලා ගත්තම අනුලෝමයේ ප්‍රත්‍යනීකේ අර වගේම කාය සංකාර වචී සංකාර චිත්ත සංකාර යමක 3යි ප්‍රත්‍යනීකේ යමක 3යි 6යි එක කාලයකට යමක හයයි කාල හයට යමක 36යි එතකොට සියලුම වාර සටහන එකතු වුණාන් පස්සේ 384ක් යමක ප්‍රඥාප්ති වාරයේ 24යි ප්‍රවෘත්ති වාසයේ 324යි පරිඤ්ඤා වාරයේ 36යි 384යි එතකොට පුච්ඡා 768යි 1536යි අර්ථ මේක සටහන මතක තියාගන්න නෝනලා මේවා පැත්තකට දාන්න එපා ප්‍රශ්න උත්තර ලියන්නේ මේ ආකාරයෙන් මම මේ සටහන් හදලා තියෙන්නේ ප්‍රශ්න උත්තර ලිවීමට උවමනා ආකාරයෙන්මයි ඒ නිසා පැහැදිලි කරගන්න ඕනි ඊට පස්සේ සංඛාර විස්තර කරපු තැන දැන් අපි කොටස් වශයෙන් බලන්න පොත ඇතුළට යන්න බලමු දැන් මෙතන මුලින්ම විස්තර කරනවා සංඛාර යමකේ කායෝ කාය සංඛාරෝ කායෝ මේවා සම්නිට්ඨාන සංසේ වශයෙන් බෙදා ගන්න පුළුවන් වෙන්න ඕන නෝනලාට කරුණාකරලා පැහැදිලි කරගන්න ඒව බෙදා ගන්න හැම කෙනෙක්ම උත්සාහ කරන්න ඕන බැරි නම් පැහැදිලි කරන්න මට ටෙලිෆෝන් කරලා අහන්න එතකොට දැන් අනුලෝම පටිලෝම කියනකොට මේ එක කාය කායෝ කාය සංඛාරෝ අනුලෝම පටිලෝම බෙදා ගන්න එතන දෙකට වෙන් කරන්න කාය සංඛාරෝ කායෝ දෙකට වෙන් කර ගන්න අනුලෝමයයි පටිලෝමයයි මෙතන තියෙනවා එතකොට සන්නිතාන පදයයි සංසේ පදයයි දෙකක් පටිලෝමේ සන්නිතාන පදයයි සංසේ පදයයි ඔය ඇතුළේ ඇතුළු වෙනවා එතකොට
බලන්න පළවෙනි එකයි දෙවෙනි එකයි තුන්වෙනි එකයි බලුවම අනුරෝමයේ අවසානයි නේද? අනුරෝමයේ අවසානයි කියලා කියනෝ නේද මෙතන? අනුරෝමයේ අවසානයි. එතකොට පැහැදිලි වෙන්න ඕන. ඊට පස්සේ 4 5 6 අර වගේම බෙදෙනකොටම පච්චනීය කියත් අවසානයි. එතකොට පැහැදිලි කරගන්න ඕන හැම කෙනෙක්ම අපහසු කරගන්න එපා. දුර්වල වෙන්න එපා. උත්සාහ කරන්න. ඒ කියන්නේ මේවා ඉගෙන ගන්න ලෙහෙසි පහසු නෑ. අපහසුයෙන් අමාරුවෙන් ඉගෙන ගන්න ඕන නෝනලා පැහැදිලි කරගන්න මට කියන්න තියෙන්නේ නෝනලාගේ හිත ධෛර්ය වෙන්නයි කියන්නේ මම මේ. උත්සාහවන්ත වෙන්නයි කියන්නේ මේ. පසුබට නොවෙන්නයි මම මේ කියන්නේ. නෝනා මම අභිධර්මයේදී එක සැරයක් ෆේල් වුණා. මන් නිස්සද්දව හිටියා වචන මාත්‍යක් කරන්නේ මම උත්සාහ කරා. විශාරද තුන් සැරයක් ෆේල් වුණා පළවෙනි දෙවෙනි කොටස් දෙකම ඉස්සල් එක සැරයක් පළවෙනි එක ගත්ත දෙවෙනි සැරේදී 1 2 දෙකම ගත්ත ඒත් ෆේල් තුන්වෙනි සැරේත් ගත්ත ඒත් ෆේල් හතරවෙනි සැරේ තමයි යන්තම් ගොඩට පෑන්නේ. නෝනලා හිතාඬ නෝනලාට තුන්වන්නේ පිහිටෙන් මේ වගේ ආදෙන්න අපි ඉන්නවා පිරිසක් ඉන්නවා. ඒ නිසා නෝනලා මට වඩා වාසනාවන්තයි කියලා මට හිතෙනවා. ඒ නිසා තේරුම් ගන්න මේව ලෙහෙසි නෑ අපහසුයි. ධර්මයේ අපහසුයි. ඒක නිසා කරුණාවෙන් හිතට ගත යුතුයි පැහැදිලි කරගන්න ඕන. දැන් එතකොට අනුලෝමය පටලෝම පැහැදිලි කරනවා විස්තර කරන ආකාරයට මෙතන තියෙනව නෝන විශාල තව කතන්දරයක්. මේ කායෝ කිව්වම කායෝ මොකද්ද මේ කායෝ නෝන චතු සමුට්ඨානික රූප කියලා පොතේ විස්තර කරනවා. අපේ නෝන කරුණාකරලා චතු සමුට්ඨානික රූපය කියන්නේ මොකද්ද? චතු සමුට්ඨානික රූපය කියන්නේ මොකද්ද? ආත්මජ රූප චිත්තද රූප කියලා කරා. නෝ අපේ මහත්මයා තුන්වන්නේ පිටයි දීර්ඝායස නිරෝගී සම්පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වහවහ ධර්ම ඥාන ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මම කියනවා නෝනලා පැහැදිලි කරගන්න පච්චා ජාත ප්‍රත්‍ය. එතකොට මේ පච්චා ජාතය ගතේ පසුව එහෙනම් ඒකජකය ද්විජකය ත්‍රිජකය චතුද්දකය බලන්න. පච්චා ජාත ප්‍රත්‍ය අපේ හාමුදුරුවන්ගේ පොත 50 51 බලන්න. ඒකජකය කර්මාදී ප්‍රත්‍ය නතුරු අතු රූප 20 කර්මජකය ඒකාන්ත අනේකාන්ත 9 11. එතකොට චිත්තද එතකොට ද්විචකය කියන්නේ තිච්ඡද රූප. ඒ පළවෙනි චිත්තක්ෂණයේ තිති අවස්ථාවේ උපදින ද්විචකය. ද්විච කියන්නේ දෙක. ඍතුජ රූප උෂ්ණත්වය සීතල ඍතුජ රූප ද්විචකය. තිචකය කියන්නේ අන්න චිත්තද රූප. චිත්තද රූප වලට එන්නේ ඒකාන්ත දෙකයි අනේකාන්ත. එතකොට ඒ තිචකය. එතකොට දෙවියන් මේ අපේ බ්‍රාහ්මණයන්ට එහෙම තියෙන්නේ තිචකය විතරයි. ආහාර ද රූපයක් නැහැ. එතකොට චතුදකය කියන්නේ ආහාර ද රූප. ඒක ටික දවසකින් එහෙම නැත්නම් දවස් දෙකකින් තුනකින් තමයි මේ ක්‍රියාව සිද්ධ වෙන්නේ. අම්මලාට පැහැදිලි කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ මොකෝ ඒ අර බීජ දෙකට ශක්තියක් තියෙනවා එක්තරා කාලයක් පවතින. ඒ බීජ දෙකේ ශක්තියක් තියෙනවා. ඒව ගැන මම විස්තර කරන්නේ නැහැ. මහත්මලට නෝනට පැහැදිලි. ඒ එක එක බීජ වලට පැවැත්මේ ශක්ති කාලයක් තියෙනවා. අන්න ඒක තමයි චතුදකය ඇති වෙන්නේ දවසකින් දෙකකින් තුනකින් පස්සේ. එතකොට මෙන්න කායෝ කියන චතු සමුත්ථානික කිව්වේ ඔන්න ඔය හතර. එහෙමනම් ඔය කොටස් පැහැදිලි කරගන්න ඕන තුන්වන පිටෙන් විස්තර කරගන්න ඕන.
ඒ කියන්නේ ඒකට තමයි කරජකය කරජකය එහෙනම් පැහැදිලි කර ගන්න ඕන කරජකය මේ විපාක ඵලයේ වූ කාය සංකාර නොවන බැවින් කාය සංකාරයේ සංසේ අභිධාර්ථ විස්තර කරන්නේ නැහැ සංසේ අභිධාර්ථයක් නැහැ ඒක නිසා කරුණා කළා ඒක ඒ වචනේ ඉතාම පැහැදිලිව විස්තරව හිතට ගත යුතුයි ඊට පස්සේ වාග් සංකාරයේ වාග් වේදයක් නැත කියනවා වාග් සංකාරයේ වාග් වේදයක් නැත මෙතකොට මේවා මෝග ප්‍රශ්න විදිහට විස්තර කරනවා කරුණා කළා බලන්න විස්තර කරන ආකාරය ඔය චුට්ටක් කරුණාවෙන් ඔන්න විස්තර කරන කාය සංකාරෝ සංකාරෝති නෝ කාය සංකාරෝ කායෝති නෝ මේ මේවා විස්තර කරනවා සාමාන්‍යයෙන් මෝග ප්‍රශ්න විදියට ඒක නිසා කරුණා කළා ඒ වායේ පැහැදිලි කර ගැනීම තියෙන එක තේරුම් ගන්න තුන්වැනි පිටෙන් ලොකු විස්තරයක් කරන්න නැහැ ඒ ප්‍රශ්න දිගටම තියෙන්නේ ඒ ආකාරයට ඒක නිසා කරුණාවෙන් හිතට ගන්න කරුණා කළා පැහැදිලි කර ගන්න ඕනේ ඊට පස්සේ හතරවෙනි ඡේදය මෙතන තියෙන න කායෝ න කාය සංඛාරෝති අන්න බලන්න දැන් එතන අනුලෝම පච්චනීක දෙකම ගියායින් පස්සේ අනුලෝමය ගියා එතකොට පච්චනීකේ එන්නේ න කායයෙන් පටන් ගන්න එතකොට විස්තර කරනවා න කායෝ සාන්ති චිත්ත වශයෙන් වායෝ ධාතුව තිච්ඡත වායෝ ධාතුව එතකොට කායෝ න කාය සංඛාර එතකොට න කායෝ න කාය සංඛාර කියන සිත 89යි 40ක 52යි රූප 28යි එතකොට පැහැදිලි කරගන්න ඕන මේ ඡේද එකක් නෑර නෝනලා කියවන්න නෝනලාට යමක වාචනා මාර්ගය තියෙනවා ඒක පරිහරණය කරන්න අමාරුවෙන් ඕන ඉගෙන ගන්න වෙහෙස කරන්න එහෙම නැතුව ඉගෙන ගන්න බෑ එතකොට වාග් සංකාරය පස්වෙනි ඡේදයේ කියනවා වාග් සංකාරය වාග් සංකාර වාග් නොවේ එතකොට විතක්ක විචාර වාග් සංඛාරය එතකොට ඒ වායේ තියෙන පැහැදිලි කිරීම උත්සාහ කරගන්න කරුණා කළා එතකොට න චිත්තං එතකොට පැහැදිලි කරගන්න විතක්ක විචාර හැර තයිසික 50 න චිත්තං විතක්ක විචාර සංඛාර වායජිත රූප 28යි නිර්වාණයයි ප්‍රඥාප්ති පටිලෝම සම්නිට්ඨාණය සිත 89 එතන ලැබෙන්නේ පටිලෝමයේ සන්නිධානයට එන්නේ සිත 89. එතකොට මූල චක්‍රවාරය විස්තර කරන ආකාරයටම පැහැදිලි වෙනවා. ඊට පස්සේ කරුණාවෙන් බලන්න. හරි. බලන්න කරුණා කළා හත්වෙනි ඡේදය. හත්වෙනි ඡේදය පෙළපොතේ විස්තර කාණ්‍ය පද්සෝදන වාරේ ඉවරයි පද්සෝදන වාරේ ඉවරයි විස්තර කරන ආකාරය කාය කාය සංඛාර වේදයක් එතකොට විස්තර කරනවා එහෙම කියන්නේ නැහැ කියනවා එතකොට විස්තර කරනවා සංඛාර වචී සංඛාර වේදයක් වාග් සංකාරයේ වාග් සංකාර වේනවා සෙසු සංකාරය එතකොට අන්නේ සෙසු කියන වචනෙට අදාළ දැන් මේ කිව්වේ වාග් සංකාරයනේ වාග් සංකාරය කියන්නේ විතක ਵਿਚාරනේ එහෙනම් සෙසු කියන වචනෙට උත්තරය හදා ගන්න ඕන සෙසු කියන වචනෙට සෙසු කියන වචනේ කාය සංකාරයයි චිත්ත සංකාරයයි කියන වචන දෙක එකතු කර ගන්න ඕනේ. එතකොට ඒව වාග් සංඛාර නොවේ කියලා විස්තර අමාරුවක් නැහැ. අපි පොඩ්ඩක් හිත යොදන එක විතරයි මෙතෙන්දී අවශ්‍ය වෙන්නේ. හිත යෙදීමයි මෙතෙන්දී ප්‍රශ්නයට අවශ්‍ය වෙන්නේ. දැන් ඒ හත්වෙනි ඡේදයේ ඒ විතර විස්තර කරනවා කරුණාකර කාය සංඛාර වේදයක් සංඛාරයෝ වාග් සංඛාර වේදයක් වාග් සංකාර සංකාර ඌයේම
वाग संकार संकार ऊयेम वाग संकार दवे सेसु संकार यो क्यों पासे अनित संकार देखा मैं गान्ना में तेंट चित्त संकार है जायसी का पढ़ा का है ना इत पासे काय संकार है गान्दर इत पासे वाग संकार नोवे ये प्रश्न टा उत्तरे तमं हदा गान्दर अवश्य ये विधि विदा विदागनी में क्रम ये विदागनी में क्रम आनुवा पहले करगान्दम ओन तुम्हाने पेटें पहले करगान्दम अवश्य ये मुकुद में कोटास इताम दीर गाय ये विधि टा हमें ककमा काय आठ बालन काय संकारो ती नो कायो काय संकारो ती काय काय संकार वेदयात काय केर की व्यारे तत सर्पार रूप टीकर इन्हन काय संकार विनवदन है आस्वास प्रास्वास ये क्या ने बिना दया यह ना यह मनुष्य ने है केर संकारियो चित्त संकार वेदयात चित्त संकारे संकार द ऊये म चित्त संकार द में चित्त संकारे को हम संकार बलिं कोटा सां संकार माय नमूद चित्त संकारक वेनवा सिसु संकार हम मात्र कावट गाते चित्त है ना चित्त संकार गाता ना काय संकार वाची संकार देखो सिसु केन वाचन टा संबंध कराना एवा पहली वेन्दो ना पहली करला मेवा करला मा मेवा चेदे इन चेदे केला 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 हुरु वेन्नम ओन दहास्वर पाडं करला दिहा बालला मा पहली वेन नौन तुन्वाने पीहिटें ये मुकुद एक अनिवार्यम कलयुतु कारण्या इतो कोटा पहली करगांडे वाग संकार संकार विदित्यात एक विस्तर करनो आर वागेम वाग संकार संकार विदित्यात वाग वाग संकार विदित्यात वाग एक यानी विताक विचार है वाग इतो कोटा विस्तर करनो ये आकार है तूने अन्य पीठे में पहले लिखा रखा है अभी बालेमु इलाके आनुलोम में यूरुना पैसे दाहतूना न काय सं न कायो न काय संकारोति न कायो काय नुए काय संकार नुवेद देयात नोरला चुट्टा करुणावेंग इवसंद मट तेर चेदे आरा चेदे टा पुता रंगे ने फुलवान द सर्टन अतंग मा हाँ हरी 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 अरे ओ ओ मटा मटा आवत गुड़ा ने मटा आवत गुड़ा अपासु दावे तीनों ना मटे फुलवान स्क्रीन चेक करने हरी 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 ना ना मटे फुलवांगे एक मामा पुरुद्वेन ने में पाय दाये ता ओ बेटा मारु मामा पुरुद हरी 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 समावेन्ने
වචී සංකාර කියන්නේ එකක් වචී කියන්නේ එකක් නේ වචී කියන්නේ වචී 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 ඔව් ඔව් වචී එතකොට විතක්ක ਵਿਚාර දැන් කාය සංකාරනේ සර් වචී වචී කිව්වහම වචී શબ્දේ කියන්නේ කටහඬද කියලා අහන්නේ මම කටහඬද ඔව් මෙහෙම මෙහෙම ඉන්න දැන් කාය විඤ්ඤාප්ති වචී විඤ්ඤාප්ති කියලා විඤ්ඤාප්ති දෙකක් තියෙනවනේ කාය විඤ්ඤාප්ති වචී විඤ්ඤාප්ති දෙක කායෙන් මොක්නේ ක්‍රියාවන් ගැන අත්පාදික කිරීම වදෙන් දක්වන දේවල් ඒව සිතත් එක්ක කාය හසුරු වීම වචී කියුවෙන් පස්සේ සිතේ සිතත් එක්ක වායෝ ධාතුව එතකොට වචී කියුවෙන් පස්සේ දැන් මෙතන විස්තර කරනවා විතක්ක ਵਿਚාරණං විතක්ක ਵਿਚාර වචීනං වචී කියලා කියන්නේ වචී සංඛාරයි විතක්ක ਵਿਚාර එහෙනම් වචී කියන්නේ මුළු චිත්ත කිරියේ වායෝ ධාතුවම නේද එතකොට වචී කිව්වයින් පස්සේ විශාලයි විතක්ක ਵਿਚාර ප්‍රමණක් නෙවෙයි ඒක පැහැදිලි කරගන්න ඕන මේ විස්තර කරන ආකාරයටම අනිත් පොඩි කාරණයක් මොනට බත ගැටි වචී වචනයට අදාළ විතක්ක ਵਿਚාර ලැබේ අපේ නොන කරුණාවෙන් වචනයට අදාළ විතක්ක ਵਿਚාර ලැබේ මේ මේ වචනා මාර්ගය භූමි වස අසඤ්ඤ භවයේ හැර සියලු භූමි වල ලැබේ එතකොට අසඤ්ඤ භවයේ වචී නැහැ ධාන වශයෙන් පළමු ධානයේ පමණක් ලැබේ නොනට පැහැදිලි පළමු ධානයේ විතක් විතරයි ඔව් පළමු ධානයේ විතරයි විතක් ਵਿਚාර තියෙන්නේ දෙවෙනි ධානයේ විතක් අවිතක් විතක් විතක්ක නැහැ ඇයි එහෙම වෙන්නේ මං නෝනගෙන් ප්‍රශ්නයක් අහනවා ඇයි දෙවෙනි ධානයේ විතක්ක නැත්තේ ඇයි දෙවෙනි ධානයේදී විතක්ක නැත්තේ විතක්ක වර්ජිත හින්දා විතක්ක වර්ජිතව තමයි දෙවෙනි ධානයේ උත්තරය අසම්පූර්ණයි නෝන විතක්කය කියන්නේ අරමුණට නැංවීම අරමුණට නාංගවල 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 දුවන්නේ නැහැ හිත හිත තියනවා ගල වගේ අන්න එතකොට විතක්කේ ඕන නැහැ ඒ පුද්ගලයා ਵਿਚාරයට යනවා ඒ කියන්නේ විතක්කෙන් එයාට වැඩක් නැහැ හිත ගල වගේ හිටිනවා පටස් ගාලා වාඩි වෙනකොටම හිත එකක් ඒකාග්‍රතාවයට පත් වෙනවා ඒකයි විතක්කේ නැහැ කියන්නේ මේ භාවනාවට අදාළයි මේවා ඒ නිසා එයා ඒ ධර්මයේ හැසිරෙන්නේ විතක්කේ නැතුව විතක්කේ කියන්නේ හිත යනවා ආපහු ගෙනත් තිනවා ආයි යනවා ආපහු ගෙනත් තිනවා ආයි යනවා ආපහු ගෙනත් තිනවා ඒතකොට පැහැදිලි වෙන්න ඕන විතක්කෙන් නැති කරන ධර්මතාවය මොකද්ද තීන මිද්දය දැන් පැහැදිලි දෙක සම්බන්ධ කරන්න විතක්කෙන් නැති කරන්නේ තීන මිද්දේ නම් එයා ප්‍රකෘති ස්වરૂපයෙන් අවදීෙන්ම හොඳින් ඉන්නවා එතකොට හිත යන්නේ නැහැ යන බව යාට පැහැදිලි වේ ටකස් ගාලා අතින් අල්ල ගන්නවා ඒකයි ඒකේ තේරුම එතකොට વિચાર කියන එකේ තේරුම વિચાર කියන්නේ ඒ ධර්මතාවයේ හැසිරෙනවා විතක්කෙන් තොරව උකුස්සා පිහාටු ගහලා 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 උඩට නැග්ගයින් පස්සේ ආපහු ඌට පිහාටු ගහන්න ඕන නැහැ උවමනා තැනට උවමනා උසට ගියා නම් ඌ ඉස්සපස්සේ කරන්නේ පිහාටු නොගහ පිහාටු දෙක දිගෑරගෙන එක ආකාරයෙන් තියාගෙන වෙහෙස නොවි පාවින එක ඒ ධර්මයේ හැසිරෙන එක මේ උදාහරණය විතක්ක ਵਿਚාර දැන් මේවට මේ සංඛාරවලට ධානම අරගෙන තියෙන්නේ දැන් ඒකින්ද තමයි අර වචී සංඛාරවලට මේ භූමි 30කම තියනවා කියලා කියන්නේ නේද සර් ඒ කියන්නේ ආසන්න භූමි කර භූමි 30කම තියනවා කියන්නේ ඒ කියන්නේ ඔව් පාවිච්චි නොගත්තට තියනවා කියන එකයි නේද සර් ඔව් එතකොට දැන් පැහැදිලි තවත් මම විස්තර කරන ඒ නෝණගේ ප්‍රශ්නේ නිසා විස්තර කරන්න ඕන නෝණ තවත් පොඩි කාරණයක්
मेवा दें अपि निरोध समापत्ति जानवा निरोध समापत्ति जानकोटा निरोध समापत्ति के अन्य हित नैतिकरणे का हित नैतिकरण क्रम देखाती है ना एका असंज्ञ भावे अनित्य का निरोध समापत्ति निरोध समापत्ति जानकोटा निरोध समापत्ति जानपूत गल्या पंचमाध्याने इंदला आकाशान्यायत्र जानो आकिंचन्यायत्र जानो ऐतकोटा नेव I'm sorry ఆకాశాన్యాయతన విజ్ఞానాన్యాయతన ఆకించాన్యాయతన ఆకించాన్యాయతనే తయనకొట లోన హిత తీయనవ చుట్ట హిత యమక హితన్న కియన్న పొలువం ఎతకొట వచీ సంకారే ఇవత్ వేలా దన్ ఎతకొట ఏ అవస్థావేది వచీ సంకార కాయ సంకార చిత్త సంకార కియన ఎక యట ఏక అంక కరగాండ వచీ సంకార ములట काय संकार देखट चित्त संकार तुनट के इलक्कम वसें दागान एतकोट पालमेने इवत्तेनो वची संकार देवने वटे इवत्तेनो काय संकार चित्त संकार तुनट इवत्तेनो एतकोट पहदिली वेन्न निरोध समापत्तिय कियने ए आकिंचन्यायतन सिते अनकोट हित यंतं यमक हिता किया गन्न पुलुवं विदियट पवतिन ऐनिसा तमाय अर प्रत्यवेक्षा हातर कराने प्रत्यवेक्षा हातर अंतिमे कराने अन्य ऐनिसा नत्ता पंचमध्याने दी कराने दी पुना आकाशान्याय दी कराने दी पुना अतें दी करे अंतिम मत हिते तीन नम ओन अनिसा दंग एकम होंदा है अपि उदय नकितेन कोट नकितेन न उदय पहाड़ नकितेन नोने के ले हिते अपि ठातरा हमारे ट ඒනිසා පැහැදිලි කරගන්න හිත ඒකාග්‍රතාවයට ඇවිල්ලා තමයි තෙන්දි ප්‍රත්‍යවේක්ෂා හතර කරන්නේ. එතකොට ඒ ආකාරයෙන් තමයි හිත නිරුද්ධ වෙන්නේ නිරෝධ සමාපත්තිය නේව සංඥා නා සංඥා අතරට යනකොට කෙලින්ම හිත නිරුද්ධ වෙනවා. අන්න නේව සංඥා නා සංඥා අත කියයි කියලා තීරණය වෙන නිරෝධ සමාපත්තිය කියලා තීරණය වෙන ඉතින්දි. එතකොට වචී සංකාරත් නැහැ, කාය සංකාරත් නැහැ, චිත්ත සංකාරත් නවත එන්නේ ඒ මාර්ගෙමයි නෝනා ඒ ගිය මාර්ගෙම තමයි නැවත එන්නේත් මුලින්ම චිත්ත සංකාරයේ උපදිනවා දෙවණියට කාය සංකාරයේ උපදිනවා තුන්වණියට වචී සංකාරයේ උපදිනවා නැගිටිනවා ඔන්න කමී ඔන්න ඒ ඒකට දෙන්න තියෙන හොඳම උත්තරේ හොඳම විග්‍රහය කිරීම उत्तरे ओ नेम संज्ञा ना संज्ञाट अतुल वीम नाम कोटा तमाय तुन नति वेने निरोध समापत्तियाई एतकोट नेम संज्ञा आ आकाश संज्ञातने ने नो इनिन नोन दे आकाश संज्ञातने इंदगने मे प्रत्यवेक्षा हतर करे हित तीन निसा ने नोन हितिन ने एक तीरने करे हितिन ने एक अतिविसला आकिन संज्ञातने प्रत्यवेक्षा करन केला ओ आकिन संज्ञातने बट वरदुना आकिंचन्यायते එතකොට හේතුව පැහැදිලි වෙන්න ඕන නෝනනාට ඒ ඇයි කියලා එතකොට වචී සංකාරත් නැ චිත්ත සංකාරත් නැ කාය සංකාරත් නැ ඒ තුනම නැති වුණාම මලමිනියක් හා සමානයි කියලා විග්‍රහ කරා ඕතන්දි මලමිනියක් ලැබෙන ක්‍රම තුනක් විග්‍රහ කරා මලමිනියක් නොවන්නා වූ ක්‍රම තුනක් විග්‍රහ කරා මතක ඇති
මලමිනියක් හා සමාන කරුණු තුනක් විග්‍රහ කරා. මලමිනියක් නොවන්නා වූ කරුණු තුනක් විග්‍රහ කරා. කරුණු එකට කරුණු හයක් විග්‍රහ කරලා ඇති. එතකොට පැහැදිලි වෙන්න ඔන්න එතකොට මෙතෙන්දී නෝන වැදගත් වෙන්නේ ඊටාම සූම් ස්ථානය තමයි චිත්ත සංකාරය. ගොරෝසුම ස්ථානය තමයි වචී සංකාරය. ඊළඟට ගොරෝසු ස්ථානය තමයි කාය සංකාරය. ඊට පස්සේ ඊටාම සූම්ම තැන තමයි චිත්ත සංකාරය. එතකොට පැහැදිලි කරගන්න ඕනේ මේවා මෙහෙම වෙන්නේ මේකේ මේ මුළු පරිච්ඡේදය ඇතුලේ තියෙන්නේම ඔච්චරයි. ධාන අරව මේවා පැටලවල පැටලවිලා පැටලවිලා පැටලලා තියෙන්නේ. ඇයි මේ තුන තමයි උතෙන්දි ක්‍රියාත්මක වෙන්නේ. ධාන ආදී දේවල් වලට සමාපatti ආදී දේවල් වලට ගැට ගැහින්නේ මේ කරුණු තුනමයි. වෙන කිසි දෙයක් නැහැ. මනෝద్්වාරයත් එක්කම ගැට ගැහෙන්නා වූ ක්‍රම ටික තමයි මේ පරිච්ඡේදය ඇතුලේ තියෙන්නේ. දැන් හොඳයි. මේකේ පරිකතාවක් ලියන්න කියලා එනවා නෝනලාට. සංකාර යමක පිළිබඳ පරිකතාවක් ලියන්න. නෝන ධ්‍යාන සමාපatti ආදී දේවල් මේ තුනත් එක්ක අහු කරලා තියෙන ඒවල් විග්‍රහ කරගෙන යන්න. පරිකතාව මේක. ප්‍රශ්න වලට එනවා නම් ඒව එන්න පුළුවන්. ආවොත් විග්‍රහ කරන්න පුළුවන් වෙන්න ඕන. මේව අත වශයෙන්ම මේ වැඩිපුර විස්තර කරේ නෝන්ලාගේ දැනීමට මේවට ප්‍රශ්න ඉන්නේ නැහැ. බය වෙන්න එපා. හේතුව ප්‍රශ්න හදන්නත් ප්‍රශ්න හදන කට්ටියක් දැනගන්න එපා. ප්‍රශ්න හදා මේ වගේම දැනගත්ත කට්ටිය කියලා හිතන්නත් බැහැ නේද? ඉතින් ඕක නිසා චුට්ටක් කල්පනාවට ගන්න තුන්වන්නේ පිහිටේ කියලා හිතාගෙන අපි ඒ කාරණයට යමු. විස්තර කරන්න ඕනේ. ඊට පස්සේ මේ කොටසේ මේ තියෙන ආකාරයේ හරි දැන් අපි නැගගෙන 13 වෙනි ඡේදය වගේ තැනදී මට මතක් වුණේ 13 වගේ කියද්දි තමයි කිව්වේ. එතකොට පැහැදිලි කරගන්න ඕන කරුණාකරලා මේ බෙදීම් වශයෙන් විස්තර කරන තැන. යම් තැනෙනේ කාය සංකාර නූපදිනම් එහි වාග් සංකාර නූපදින දෙයක්. කාය සංකාර නූපදීනම් එහි වාග් සංකාරය නූපදී දෙයක්. ध्यान पहाट ओक वाक संकार विचार දෙවෙනි ධානයේ අවිතක්කයි විතක්කේ නැහැ විචාර මත්ත. ඊට පස්සේ තුන්වෙනි ධානයට එනවා අවිතක්ක අවිචාර. මෙතන තියෙන එකම දහ රූපාවචරේ රූපාවචරේද අරූපාවචරේද එහි කාය සංකාර නූපදී. ආහා ඉතින් වාග් සංකාර නූපදී. වාග් සංකාරයත් එන්නේ නැහැ. ඉතින් චතුත්ථ ධානයේ අසංජ තත්වයේදී වාග් සංකාරද නූපදී කාය සංකාර නූපදී. අමුතු දෙයක් නැහැ බුදු රත්තරන් නොවන ඔළුව යොදන්න. නේය වලින් ඉහළට යන්න. සර් දැන් තෙරුවන් සරණයි සර්. දැන් සර් කිව්වා ආකින්චාන්‍ය ඇතනේදී තමයි වචි සංකාරයි කාය සංකාරයි නැති වෙන්නේ කියලා. නමුත් හතරවෙනි ධානයේදී වචි සංකාර කාය සංකාර නැහැ නේ සර්. पंचम ध्यान चतुर्थ ध्यान वचन संकार संपूर्ण इवर वेला इतकोट काय संकार वेगने मनोद्वारे
आकाशान आकिंचन आयतने दाखवाये पुद्गलिया लांगती चित्त संकार वितरा එතකොට මේ පුද්ගලයා ළඟ තියෙන චිත්ත සංකාරය විතරයි. ඒ නිසා සිතින් ප්‍රාර්ථනා කරනෝ මේ කරුණු හතර. අනේ මේ මේවා රැකේවා මේවා විනාශ නොවේවා කියලා කරුණු හතරක් ප්‍රාර්ථනා කරනවා. ප්‍රාර්ථනා කළා සිතත් නැති කරගෙන නේව සංඥාන අසංඥාතර යනවා. එතකොට පැහැදිලි වෙන්න ඕන නෝනට රූප ධාන एको पहें एको हतरें में वाची संकार खाय संकार कियने के सूम तत्वेट पात्वेनवा नेद कियने के हितांद एतो कड़ मनो द्वारे तियनवा आकाशानां चायतने में नहीं कराल विज्ञानां चायतने में नहीं कराल मनो द्वारे ते पुरुवां एतो कड़ वाची संकारे विताक विचार नां वाची संकारे पोते दाक्वलती एने विताक विचार नां सात्रा नोना देवने ध्याने वेन कोट मकोद वेनने विताक विचार संपूर्ण मीवर वेन ओने एहे नां नोना क्या ना देवने ध्याने दी वाची संकार ने है विताक विचार देखम संपूर्ण में विताकत ने विचारत ने तो कोट तुम्हें ध्यान दी अविताक अविचार तो कोट अविताक अविचार देखम इवत्तेला प्रीति सुख एकाग्रता वलट अवतीर्ण वे तो कोट हतरवीं ध्यान दी प्रीति अति वेरा पांचवीं ध्यान दी सुख अति वेरा එතකොට උපේක්ෂා ඒකාගතා තමයි අන්තිමට ඉතුරු වෙන්නේ. එතකොට උපේක්ෂා ඒකාගතා වෙනකොට තවත් කාරණයක් විතක්ක ਵਿਚාර කාය සංකාර දෙකේ තත්ත්වය අපි තේරුම් ගන්න කාය සංකාර කියන්නේ ආස්වාස ප්‍රාස්වාස නැති උනාට මැරෙන්නේ නැහැ. පේන්නේ නැහැ. නමුත් निरोध समापत्य विस्तर करा मरणे हा समानाय तुनक कियला किव्वे निरोध समापत्य मरणे हा असमानाय तुनक कियला किव्वे ओन्नोय कारणेट एहेमनां तेरुवन सरणिन हितट गांड ओन अने नोना तुनवानी पीटेन पोड्डक इन्न එතකොට පැහැදිලි වෙන්න ඕන මේ ධාන රූප ධාන අරූප ධාන වල තියෙන ක්‍රමය තමයි මේ පරිච්ඡේදයේ මුල සිට අග දක්වාම විස්තර කරන්නේ ඒක නිසා තුන්වන්නේ පිහිට ගන්න තුන්වන්නේ පිහිටෙන් හිත හදා ගන්න කරුණා කළා වචී සංඛාරය මුල ධානයෙන් ඉවත් වෙනවා देवने दाने वाची संकारे संपूर्ण में अवसान वसेंगे बातनो तुम्हें दाने इंदला खाए संकारे क्रम क्रमें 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 गिला हतरवें दाने वेन कोटा खाए संकारे बहु सीटर हमने निर्देश वारे संपूर्ण उद्देश्य निर्देश
සේරම කියලා අවසන් කරගන්න ඕන ගන්න ඕන පැහැදිලි කරගන්න ඕන එතකොට 13 වෙනි ඡේදය අනිත් ඡේදත් එච්චර අමාරු නෑ ඊට පස්සේ පදසෝදන මූල චක්‍රවාරයෙන් පස්සේ 22 වෙනි ඡේදයත් න කාය සංඛාරෝ න වාචී සංඛාරෝති කිව්වම කාය සංඛාර නොවේ වාග් සංඛාර නොවේ දයත් වාග් සංඛාරේ කාය සංඛාර නොවේ මෙතිව තේරු වාග් සංඛාරයයි කාය සංඛාරයේ වාග් සංඛාරයද තබා කාය සංඛාරයත් වාග් සංඛාරයද තබා සෙස්ස කාය සංඛාරද නොවේ සෙස්ස කියනෝනේ තෝ චිත්ත සංඛාරය කාය සංඛාර නොවේ ඉතින් අමාරුවක් නැහැ මේවා මේ විස්තර කරන ආකාරය මේක ප්‍රත්‍යනීකේ විතක්ක ਵਿਚාරණ හිම එතකොට කාය සංඛාරය විතක්ක ਵਿਚාර හැර ඊට පස්සේ චිත්ත සංඛාරයට ගන්න සිත 89 චෛතසික 52යි රූප 28 ඒව පැහැදිලි කරගන්න අමාරුවක් නැහැ දැනට හොඳටම ප්‍රමාණවත් ඊට පස්සේ විස්තර කරගන්න ඕන 24 කරුණාකල බලන්න ඒක අවසන් කරන න වාචී සංඛාරෝ න චිත්ත සංඛාරෝති න වාචී සංඛාරෝ න චිත්ත සංඛාර චිත්ත සංඛාරෝ න වාචී සංඛාර චිත්ත සංඛාරේ වාචී සංඛාර නොවේ චිත්ත සංඛාරයයි වාචී සංඛාරයත චිත්ත සංඛාරේද තපෙත්වා ඒ කියන්නේ චිත්ත සංඛාරයයි වාග් සංඛාරය දෙකම තබා සෙස්ස එතකොට බලන්න චිත්ත සංඛාරයයි වාග් සංඛාරයයි තබා සෙස්ස එතකොට චිත්ත සංඛාරයට එන්නේ චෛසික වාග් සංඛාරයට එන්නේ විතක විචාර සෙස්ස මොකද්ද කාය සංඛාරය එහෙනම් මේ බෙදීම් පැහැදිලි කරගන්න එතකොට අවිතක් අවිචාර චිත්ත සංඛාරයයි වර්ජිත සිත 89 රූප 28 නිවන ප්‍රත්‍යක්ති කියන එක තමයි මේ තපෙත්වා කියන ternary අභිදේයාර්ථ වශයෙන් විස්තර කරන්නේ හොඳයි එතකොට පැහැදිලි කරගන්න ඊළඟට විස්තර කරන්න ඉන්නේ ප්‍රවෘත්ති උත්පාද වාරේ කරුණා කරලා බලන්න ටිකක් ඒකේ තමයි ටිකක් ගැටලු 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 තියෙන්නේ පැහැදිලි කරගන්න පළවෙනි එකට විස්තර කරනවා පළවෙනි එකේ විස්තර කරනවා යමකට කාය සංඛාර උපදීන මොහුට වාග් සංඛාර උපදී දෙයක් කාය සංඛාර උපදී නම් ඔහුට වාග් සංඛාරය උපදී දෙයක් විතක්ක ਵਿਚාරයන්ගෙන් තොරව ආස්වාස ප්‍රාස්වාසයන් උපදන කෙනෙහි ඔවුනට කාය සංඛාරය උපදී ආස්වාස ප්‍රාස්වාසයෙන් තොරව කෙනෙහි ඔවුනට කාය සංඛාර උපදයන් දැන් අර කියපු කතන්දරේට පැහැදිලි වෙන්න ඕන විතක්ක ਵਿਚාරයන්ගෙන් තොරව ඔවුනට වාග් සංඛාරය නොද උපදී प्रथम ध्यान समानूद आश्वास प्रश्वास उपदना उपदी वाक्संकार मे पालवे सिद्धाय द्वितीय ध्यान सिद्धाय मेतर सिद्धाय गाने आई नोण सिद्धाय मेक प्रवृत्ति उत्पाद वारे मेव तेरूंगा पोत किट मेव पोते මේක ප්‍රත්‍යুৎপন্ন වාරය විපාක නැහැ විපාකයක් විස්තර කරගන්න අමාරුයි විපාකයක් තියෙන ඉදිරියේදී එහෙනම් මේ ධානය වාචනා මාර්ගයේ විස්තර කරන සිද්ධාය ඒ කියන්නේ ප්‍රථම ධානය ද්විතිය ධානය තතිය ධානය චතුත්ථ ධානය පංචම ධානය කොම සිත් 11 55 ඒ සිත් 55 සංග්‍රහිත වෙන්නේ 8ව 5යි 40යි 3ව 5යි 15යි 55 3 තමයි ධාන කුසල විපාක ක්‍රියා එහෙනම් කුසලයයි ක්‍රියාවයි මෙතන තියෙනවා විපාකේ නැහැ විපාකේ ඉදිරි එහෙනම් ඒ දිහා බලන්න ඕන මේ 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 දේශනාව මොහොකට දායිති වෙන්නේ මේ දේශනාව අයිති වෙන්නේ ප්‍රත්‍යুৎপন্ন කියන්නේ මේ දැන් එහෙනම් දැන් මේ මොහොත නම් ධානය උපදවන්න පුළුවන් එහෙනම් ක්‍රියාවක් වශයෙන් ධානය උපදවන්න පුළුවන් ඒ පුද්ගලයාට විපාකයක් ලැබීම ඉදිරියේදී එහෙනම් විපාකය මෙතෙන්දී අදාළ වෙන්නේ නැහැ කියලයි
තීරණය කළා ධ්‍යාන 10ක් වචනා මාර්ගයේ විස්තර කරන්න. එහෙනම් කරුණාකරලා පැහැදිලි වෙන්න ඕන තුන්වැනි පිහිට ලැබෙන්න ඕන. එතකොට මෙතෙන්දි පළවෙනි ධ්‍යානයේ සිත් 10ක් විපාක හැර එතකොට මුලින් කාමාචර පුද්ගලියෝ කාම සිත් 44 මේ ඡේදයට ගන්නේ කාමාවචර පුද්ගලියෝ සතරුවන් ශර්මේශ ප්‍රශ්නයක් අහන දැන් වර්තමාන නිසා එතන ගන්න කුසල් සිතුයි ක්‍රියා සිතුයි එතන 10 වෙන්නේ අතීතේ වාරයක් නම් එතන විපාක විතරද ගන්න පහ විතරද පහත් විතරද ගන්න හරි හරි හයස් වෙරි ගුඩ් වෙරි ගුඩ් එතකොට එතෙන්දි ගිහලා තමන් පටස් ගාලා වෙනස් කර ගන්න ඕන ඒ දැන් මේ ඡේදයේ නෝනා අතීත වාරයකුත් තියෙනවා මේ අනාගත වාරයකුත් තියෙනවා ඒ තැනදී නෝනම හිතේ තියාගෙන ගිහිල්ලා මේ ධර්මයේ මේ ඇඩ්ජස්ට්මන්ට් එක එහෙමනම් මේ අඩු වැඩි කිරීම කරගන්න ඕන කියලා නෝන හිතින් හිතා ගන්න. හිතාගෙන තකස් ගල දෙන්නේ අතීතයට සිද්ධ වෙනවා. දැන් නෝන මේ සර් තිරුවන් සර්ණයි. ඔව්. තිරුවන් සර්ණයි. සර් ඒ රූපාවචර විපාකේ ලැබෙන්නේ රූපාවචර භවෙමයි අරූපාවචර විපාක ලැබෙන්නේ අරූපාවචර භවෙමයි කාමාවචරයේදී රූප විපාක විපාක වශයෙන් නොලැබෙන ස්වභාවය තමයි එතන පැහැදිලි වෙන්නේ. ඔව් ඇත්ත වශයෙන්ම විපාකය කියන එකට මැරිලා ඉතින් මේ ප්‍රවෘත්ති වාදයේ මේ කාමාවචර පුද්ගලයා මේ ඉන්නවනේ කාමාවචර පුද්ගලයා කාම ලෝකයේ ඉන්නවා. ඉතින් මේ මොනසද විපාකය ලැබෙනවා මේ මොනස මැරිලා එහාට යන්න ඕන. ඉතින් හරි. ඉතින් ඒක නිසා ඒ වෙනස්කම් ධර්මතා තියෙනකොට ඇත්ත වශයෙන් මේ තෙන්දි කියලා නැහැ නේද? එච්චර කුඩා දෙයක් විස්තර කරන්න අවශ්‍ය නැහැ. අපිට තේරෙනවා. අපි දන්නවා මේක විපාකය කියන එක ලැබෙන්නේ ඒ අවස්ථාවේට අනුගත වුණාම විතරයි. එහෙමනම් තුන්වැනි පිටෙන් ඒ කාරණේ ආධ්‍යාර වශයෙන් අපිට තේරෙනවා. හරි. ඊළඟට එහෙනම් තුන්වැනි පිට වෙන්න ඕන තුන්වැනි පිටෙන් ඒ කොටස් සේරම කල්පනාවට ගන්න ඕන ප්‍රවෘත්ති උත්පාද වාරයේ කරුණාවෙන් අපි යම් මුගක් තියෙනවා නෝන කරගෙන කරගෙන යන්න අවශ්‍යයි. මේ මොකද මේ ගාක් ගැටලු තියෙන තැන් තමයි විස්තර කරන්නේ. හරි. එතකොට පැහැදිලි කරගන්න ඕන කරුණාකරලා විස්තර කරන ආකාරය අපි විස්තර කරේ මේ පළවෙනි ඡේදය. ඊළඟට කරුණාකරලා බලන්න මම ඡේද කීපයක් තමයි තෝරන අරගත්තේ. දැන් ඔතන කරුණා කෙල්ල බලන්න නෝනලා 3 4 යම්තන කාය සංකාරයේ උපදීනම් එහි වාග් සංකාරයේ උපදී දෙයක් යම්තන කාය සංකාරයේ උපදී දෙයක් යම් තනක කාය සංකාරයේ උපදී දෙයක් එහි වාග් සංකාරයේ උපදී දෙයක් ද්විතිය අධ්‍යානේ තති අධ්‍යානේ දැයි එහි කාය සංකාරයේ උපදී ද්විතිය ධානයේ තතිය ධානයේ පැහැදිලි වාග් සංකාරයේ නූපදී නුත උපදී. එතකොට වාග් සංකාරයට මොකද වෙලා තියෙන්නේ? පළවෙනි ධානයේදී දෙවෙනි ධානයේ එනකොට හෝසි විතක්ක ਵਿਚාරා හෝසි නෝනලාට දැන් ඉගෙන ගත්ත දේ හොදටම අලම් එතකොට කාම භූමිය කොලහ ගන්නෙ. එතකොට පැහැදිලි යන්තරක කාය සංකාර උපදී නම් එහි වාග් සංකාර උපදීද ද්විතිය අධ්‍යාන තතිය අධ්‍යාන කාය සංකාර උපදී වාග් සංකාර උපදී කාම භූමියේ ප්‍රථම ධානයේ කාය සංකාරයේ වාග් සංකාරයේ උපදීෙහි ප්‍රථම ධානයේ සිද්ධහයයි තතිය අන්තරි සිද්ධහයයි තතිය අධ්‍යානයේ සිද්ධහයයි හැර එතන කාම භූමියේ 11 කාම සිත් 44 ඒ කියන්නේ කාමාවචර සිත් 54ක් තියෙනවා ඒකේ දෙපස් විඥාන 10 හැර සිත් 44 විතරයි ගන්න. එතකොට ධ්‍යාන වශයෙන් උත් ඒවා දැන් මෙතෙන්දි නෝනලාට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කාමසී 44
කියුවෙන් පස්සේ මොකද්ද නෝනා මෙතන තියෙන ගැටලු පොඩ්ඩක් හිතනවා නෝනා කාමේ කාම සිද්ධායි නෑ නේද ඔය දැන් මෙතන තියෙනවා ඔව් මෙතන තියෙනවා ද්විතිය අධ්‍යානයේ තත්‍ය අධ්‍යානයේ දැන් ඔය කාය සංකාර උපදින එතකොට මම අහනවා කාම සිත් මේ ප්‍රථම අධ්‍යාන සිත් 10 ගන්නවා තත්‍ය අධ්‍යාන කාම සිත් 44 ගණේ කිව්වන් පස්සේ මොකද්ද නෝනා මෙතන ප්‍රශ්නේ චුට්ටි කල්පනාවක් තරන්න අපේ නෝන කතා කරපු නෝනම පුළුවන් නෝනත් ඥාන සම්ප්‍රයුක්ත සෝමනසහරි උපේක්ෂාහරි ඥාන සම්ප්‍රයුක්ත කාමාවචර කුසල් සිතෙන් තමයි පරිකර්ම අධගෙන අධගෙන යන්නේ ඒ කුසල් සිත පාදක සිත ඒකයි මේ කිව්වේ නැත්තම් මෙතන 44 කිව්වෙන් පස්සේ අකුසලොත් තියෙනවනේ कुसल ज्ञान सांप्रूत कुसले तमाय अर ध्यान अवतीर्ण पादक कराने लोकोत्तर वटा अवतीर्ण पादक कराने ज्ञान सांप्रूत कुसाचित एक विस्तर करना एक विस्तर करना मैं ज्ञान सांप्रूत कुसाचित रूपावचर अरूपावचर लोकोत्तर सित उपदवाना ප්‍රශ්නයක් නැහැ කියලා පට්ටානේ තනක විග්‍රහ වෙනවා ඒකේ කිසි ගැටලුවක් ඇත්තේ නැහැ කියලා කියනවා හරි එතකොට ඒක ඒ කොටස මම හිතන්නේ ඇති කියලා ඊළඟට කරුණාකරලයන් විස්තර කරන්න ඕන සර් ඒක පටිලෝමයක බලමු සර් එතන සර් පටිලෝමයේ එතන තියෙනනේ අරූපාවචර සිත්තල වාක් ඔව් ඔව් අනුලෝමයේ හරි ඒක उपचरे उपदीना යම් තනක වාග් සංකාරී උපදීනම මේ කාය සංකාරී උපදීදයක් යම් තනක වාග් සංකාරයේ උපදීනම එහි සංකාරයේ උපදීදයක් රූපාවචරෙහිද අරූපාවචරෙහිදයි එහි වාග් සංකාරයේ උපදී කාය සංකාරයේ නොද උපදී එහි කාම कामावचर भूमि प्रथम अध्याय वाक् संकारे उपदी काय संकारे उपदी पहली इतकोट रूपावचरे अरूपावचर यही वाक् रूपावचरे रूपावचरे हरि सर अरूपावचरे वितक विचार नैन सर ने मुखक्कत नै इतना दै यही वाक् संकारे इतने विस्तर कराने नोना ध्यान सिद्ध पंचम ध्यान चतुस्थ ध्यान देख इकट एकत पंचम ध्यान चतुस्थ ध्यान देख इकट एकत उतेंट सीत गाने सीत विस्सा गाने मत मत कह दिए थे इधर पर से इतने ये सीते विता का विचार नैन से चतुस्थ ध्यान सीते पंचम ध्यान सीते विता का विचार रूपाचर ध्यान पालेवे नहीं के वितराय तीन तीन इसलिए इतने को हम जो वाची द्वारा इनमें किया रूपावचर पंचम ध्यान चतुर्थ ध्यान देख इकटे कतुकमायस्तरे यही काय सांकार उपदी तो काय सांकार आश्वास प्राश्वास काय सांकार यही कामाचर प्रथम ध्यान वाक् सांकार कामाचर प्रथम ध्यान वाक् सांकार काय संकार तीनों एक एक बहुम पहदिली पहसुई मम हितान्ने एक नोना कल्पना वट गांडोन वाचना मार्ग विस्तरयक तीनों केटी विस्तरयक समाहर तंग एक हा समान निसा विस्तर करलो अडू तिरुवन सरनाई मट समावेन स तिरुवन सरने मम ई कैल पुडा तेरु करन्न द मट हरे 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 රූපාවචර භූමියත් අරූපාවචර භූමියත් ඉන්න පුජ්‍යලෝ ගැන කල්පනා කරන්න ඒගොල්ලන්ට නොයිපදෙන සිප් මොනවද
ඉපදෙට සිත් මොනවද කියලා පොඩ්ඩක් කල්පනා කරන්න. ඉපදෙන්නේ නැති සිත් තියෙන්නේ පටික සිත් පමණයි. අනික සිත් සියල්ලම උපදිනවා. කුසල් සිත් උපදිනවා, කාමාවචර කුසල් සිත් උපදිනවා. කාමාවචර කුසල් සිත් ඉපදුනාට ඒ උපදින සිත් කාම භූමි පරියාපන්නයි. අන්න ඒකයි තේරුම් ගන්න ඕන. හැබැයි රූපාවචර භූමියේදී කුසල් සිත් උපදිනවා. බලන්නකො පළවෙනි අභිධර්මත සංග්‍රහය අරගෙන. සංග්‍රහය. ඒ කුසල් සිත් උපදිනකොට කාමාවචර කුසල් සිතේ විතක් විචාර පවතිනවා. අකුසල් සිත් උපදිනවා. දෝෂ සිත් දැක හැර ඒ අකුසල් සිත් තුළත් විතක් විචාර පවතිනවා. විචාර තියෙනවා. ඒවා ඔව් එකම දේ එකම තේරුම් ගන්න ඕන. ඒ භූමියල ඒ උපදින කුසල් හෝ අකුසල් කාම භූමි පරියාපන්නයි. රූපාවචර භූමියේදී හැතුණාට කාම ධාතු පරියාපන්නයි. අන්න ඒ විදිහට තේරුම් ගන්න. එතකොට මේ කාමාවචර භූමියේ sorry රූපාවචර භූමියේ අරූපාවචර භූමියේ කුසල් සහ අකුසල් සිත් උපදිනකොට ඒවේ වාග් සංකාර උපදිනවා. අන්න ඒ ස්වභාවය තමයි උතන පැහැදිලි කරන්නේ රූපාවචරයේද අරූපාවචරයේද කියලා. ඔය උතන පෙන්වන්නේ වාග් සංකාරයේ උපදින ස්වභාවය. වාග් සංකාරයේ පැහැදිලි ඉස්සර ගොඩක් පැහැදිලි වුණා සර්. තෙරුවන් සරණයි. හරි නෝනා හරි. ඊළඟට නෝනා කරුණාවෙන් සත්‍ය නීකයට යන්න එකේ සත්‍ය නීකය කරුණා කරලා බලන්න. සත්‍ය නීකය සර් ස්ක්‍රීන් එක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරනවාද? තෙරුවන් සරණයි. ආන්සරි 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 මගේ වැරදි මගේ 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 දුරලක රාජියක් තියනෝනේ මට අරේ පව්. හරි. හරි. ඊළඟට කරුණා කරලා එන්න කරුණාවෙන් නෝනලා දහවෙනි ඡේදය කරුණාවට බලන්න. අනුලෝම පුද්ගල අවකාශය අවසානයි. අනුලෝම පුද්ගල අවකාශය අවසාන කළා. දැන් ඊළඟට රත්නික අවකාශ භාරයට යනවා. කරුණාවෙන් චුට්ටක් බලන්න දහවෙනි ඡේදය රත්නිකය පැහැදිලි කරගන්න කරුණා කළා. යමකුට කාය සංඛාර නූපදීනා යමකුට කාය සංඛාර නූපදීනා ඔහුට වාග් සංඛාරයෙන් උපදීද යත් වාග් සංඛාරයෙන් උපදීද යත් ආස්වාස ප්‍රාස්වාසයෙන් තොරව විතක්ක ਵਿਚාරයෙන් උපදනාගෙන ඕට කාය සංඛාරයෙන් උපදී ඕනට වාග් සංඛාරයෙන් නොදන උපදී. එහෙනම් පැහැදිලි කරන සියල්ලලටද චිත්තයාගේ බංගක් ත්‍රිහිත ආස්වාස ප්‍රාස්වාසයෙන් තොරව අවිතක් අවිචාර තිත්‍යාගේ උත්පාදක්ෂණේද නිරෝධේ සමවනුගද අසඤ්ඤ තත්වයට දැයි ඔවුන්ට කාය සංඛාර නූපදී වාග් සංඛාර නූපදී. එතකොට අසඤ්ඤ සත්‍ය කත් ප්‍රශ්නයක් නැහැ. කාය සංඛාර වාග් සංඛාර දෙකම නැහැ. එතකොට අවිතක් අවිචාර චිත්‍යාගේ උත්පාදක්ෂණ නිරෝධයට සමවන්න උන්ට නිරෝධයට සමවන්න උන්ට නිරෝධයට නිරෝධ සමාපත්තියට සමවන්න උන්ට එතර කාය සංඛාර වාග් සංඛාරණ. එතකොට සියල්ලලට චිත්තයාගේ බංගක්ෂණේ ආස්වාස ප්‍රාස්වාසයෙන් තොරව එහෙමනම් පැහැදිලි වෙන්නම ඕන පැහැදිලි කරගන්නම ඕන සියලුම පුද්ගලයන්ගේ චිත්ත සංකේ ආස්වාස ප්‍රාස්වාස විප්පයුක්ත අවිතක අවිචාර සිතේ උත්පාදක්ෂණේ වර්තමාන පුද්ගලයෝ ගන්නවා නිරෝධ සමාපත්තියටපත් පුද්ගලයන් ගන්නවා අසඤ්ඤ තත්වයටපත් පුද්ගලයන් ගන්නවා වෙන්නේ අරූප 12 ගන්නවා ධාන කුසල් ක්‍රියා දෙක ගන්නවා ධාන කුසල් සහ ක්‍රියා දෙක ගන්නවා සෝවාන් සකුර්දාගේ අනාගාමි හතර දෙනාගේ සිත් 18ක් විස්තර කරනවා පැහැදිලි කරන වාචනා මාර්ගයේ මේක විස්තර කරලා තියෙනවා. එහෙමනම් සියලුම චිත්තක්ෂණ භංගක්ෂණේ සමාපන්න උනෝ සමාපන්න ඌ නෝ රූපාවචර අරූපාවත පුද්ගලයන් ද්විතිය ධානයේ තතිය ධානය සිද්ධාය චතුත්ථ ධානය සිද්ධාට සමග්ගෝ කාමාවචර රූපාවචර පුද්ගලියෝ ගන්නවා කියලා වාචනා මාර්ගයේ විස්තර කරලා තියෙනවා. කරුණා කරලා ඒ කොටස තේරුම් කරගන්න හැටි බලන්න කරුණාවෙන් වාචනා මාර්ගයේ 333 මට මතක හැටියට කරුණා කරලා ඒක බලන්න. ඊළඟට කරුණාවෙන්
तम चेदिया गान इसरे कर गान नौन मुकुट गोड़ा हाथी नो करने बलना अतीत वारे करुणा वें पहले तो गान अतीत वारे इसरे करने ताना अतीत वारे इनाग वारे दहन भी नहीं चेदिये बलना करुणा का लातीत वारे यस्स काय संखारो उपज्जति तस्स वची संखारो उपज्जति आमत्ता विस्तर करना आकारे पहले कर गान अतीत वारे मेतन विस्तर करना या मेरे को काय संखारे उपान्ने ना मुहूर्त वाग संखारे उपान्ने दे यात या मेरे को काय संखारे तू बिदनो मुहूर्त वाग संखारे तू बिदने दे यात ऐसे ही ओ कीरो तावत या मेरे को वाग संखारे उपदिने ना कीला विस्तर करना देंगे तो कोड़े मेतन इताम खेटी सटाहन आकमागे विस्तर कराने पहले कर गान अतीत वारे मुकु सेलफोन का पाविच करे नहीं थी माम वो बोला ना तो कोहम हितान नॉन हर हर इतना नॉन तीन ने खाए संकार वाचे संकार देखा मा उपदिन माँ किए ने का आमंता ओ है ना एक प्रताप्जने वो हाथ रहता ना प्रताप्जने दुगति अहेतु सुहेतु दिवहेतु त्रिहेतु पृथक हतर दिन आर्यो अठ दिन मार्ग मार्ग फल आर्यो अठ दिन एक इताम खेटी विस्तर बेलू बेल मट पहदिरी वेन्न ओण एक अलग पुलवांग पहदिरी वेन्न ओण विस्तर करण एक पास करुणा कल बलान हरि विशिपाह बलान करुणावें विशिपाश्चनिच्छेदे विशिपाश्चनिच्छेदे यमकुटे यमतनक काय संकारे उपदिने नाम ओहुटे ही वाग संकारे उपदिने दे यात काय संकारे उपदिने नाम ओहुटे वाग संकारे उपदिने दे यात द्वितीय अध्यायनेत द तृतीय अध्यायनेत समान ओहुटे ही काय संकारे उपदिने या उनते ही वाग संकारे नोद उपाने उपदिने नेत हारे इतकरे द्वितीय अध्याने तृतीय अध्याने नीनो प्रथम अध्याने ट समान उपद कामा वचर दा उनते ही काय संकारे उपदिने वाग संकारे कि आप किसी में गैटलुआ कहते बने नहीं द्वितीय अध्याने ये तो कोड द्वितीय अध्याने सिद्ध है तृतीय अध्याने सिद्ध है क्षणत्ते समाग्गी कामा वचर उपाचर अरूपाचर पुद्गलयांगे द्वितीय अध्याने तृतीय अध्याने से केरल रूपावचर अरूपावचर कामावचर आयाचार शेरम वाचना मार्गे तुंसी हाथली पीटू पहदली कर गांड करुणा वे एक विस्तर करण आकार एक धर्मता एन क्रम इत पास हरि इत पास करुणा कल बलान ती सातरविनी पिटू आम सॉरी ती सातरविनी छेद ती सातरविनी छेद ने ගැටලු ගැටලු තිබිච්ච තැන් තමයි මම මේ එකව කරගත්තේ 34 වෙනි ඡේදයේ තියෙනවා ටිකක් ගැටලුවක් එතකොට 34 වාචනා මාර්ගයේ 343 වෙනි පිටුව අවසාන ඡේදය එතකොට I'm sorry 342 342 343 නේ 342 අතීත චතුත්ථ ධ්‍යාන ජවන් සිද්ධහ 8 शनाते समाग्यू
ध्यान समापन्न कामावचर रूपावचर तत्त्व ध्यान है सुद्धावास प्रसंदी इन पासु नियत देवन सित हा ईट पेर वाची संकार उपद निक्नत भवांग मनो द्वारा वर्जने सित अनागामी आर्य पुद्गुलियो सुद्धावास इद गान्नवा असंज ताले उपदीन चुतवन सुगति अहेतुक आयात गान्नवा इतकोट आरोप दलहाय ध्यान कुशल क्रिया देखाय मार्ग हतराय केन सिद्ध अट तमाय मेतेंदी प्रकाशित पत्तला तीने यह नाम बलान करना याम गुट याम तने का काय सांकारे नूप दिने नाम ओहुट एहि वाग सांकारे नूप दिने दे यात रूपावचरेन टद अरूपावचरेन टद ओन टहि काय सांकारे नूपन्ने या पहदली वेनवा काय संकार नूपन्न वाच संकार नूपने दयात रूपावचरण तद अरूपावचरण तद यह काय संकार नूपदने ओम वाच संकार रोदनुपन्ने चतुर्थ ध्यान एट समान उद शुद्ध वांसर देवनी सित पातना काल हिद असंज तत्व द ओ काय संकार नूपने वाच संकार असंज तत्व पहदली असंज तत्व पहदली एक निशान शुद्ध वास असंज तत्र काय संकार उपदिनीय वाग संकार उपदिनीय शुद्धावास देवनी सित कियाने मट एक अहूनी नय नोन शुद्धावास देवनी सित कियाने चतुर्थ ध्यान सीता कर्मज रूप पासे अतिवेन फलमु भवांग सित हरि मेक विस्तर करपु आकारेट अपे विद्यारत्न महात्म्या कियपु आकारेट मेतन कुडा कोटसक् तीनो रूपावचरेनटद अरूपावचरेनटदाय ओनतेहि काय संकारे नूपदनेय ओनतेहि वाक् संकारे नोद नूपनेय केला विस्तर करनो अर एतकोट पहेदली वेर करनो न विताक विचार आदि धर्मता उपदीन पुलवा विताक विचार आदि धर्मता उपदीन पुल नोद नूपदने किनोड उपदी किन वचने एन्ने ए दिशा अरे ए मीट इसल विस्तर करपु विग्रहायतम अदुगताय रूपावचरट अरूपावचरट गी घाटीट एक सित उपदिनवा सित नूपदिन्ने नह वायु धातु एक शरीर हा संबंध उपदिन खोट ए सित्रट अदाल धर्मता वशे उपदिन पुलवा एकाई विस्तर काय संखार उपदिनवा कियाने सर ए लोकवल आन आश्वास प्रश्वास नहीं ये अवसान है ना ये तो बड़े बहुत चतुर्थ ध्यान है ध्यान कोड़ा संपूर्ण में सर ये तो कुछ हुस्मगान ने काम भूमि ये वितराय नहीं था सर आश्वास प्रश्वास किरण आश्वास प्रश्वास गाने का विस्तर करने करने तात्पर्य विस्तर कराना होना
मैंने विस्तार करा था। रूप अरूप भूमि नोलबे काम भूमि एपड़ा लबे बुध अम्म नोना सतहन बला बुध रात्र नोना दिवनी पीतु अपे नोना करुणा रूप अरूप भूमि एपड़ा लबे ध्यान वशे प्रथम द्वितीय तृतीय ध्यान बल लबे चतुर्थ ध्यान चित्तोत्पाद वशे काम से हतलिस सतर चुति प्रसंगित हो गणी බලවත් අරමුණ ඇති කාම ආචර පුද්ගලයන්ට ලැබේ නොලැබෙන අය අට දිනෙක එතකොට ආස්වාස ප්‍රාසත් ඒ වැඩි යෝන නැනේ මව් කුස තින්න දරුව ගැනත් කියලා තියෙනනේ ආස්වාස ප්‍රාස්වාස කරන්නේ නැහැ කියලා මනරේට පත් වූ අය විරෝධ සමාපatti අනාගාමි රහත්ය අනාගාමි රහත්ය ඉතින් අනාගාමි චතුත් අධ්‍යායන සමවදුනාය අසඤ්ඤ තත්ත්වේ බ්‍රහ්මයින් අරූපී බ්‍රහ්මයින් දියට සිටන මූර්ජාවට පත් වූ අය නොන මේ සටහන බුදු අම්මට දීලා දිනව නේද මේ සටහන දුන්නා නේද පටන් ඒක තියෙන ඒව බලන්නේ නැහැ ගෙදර තියෙනවා ගෙදරවත් තියෙනවා ඒකට ගැත්ත තමයි තුන්වැනි පීඨේ හරි හරි තුන්වැනි පීඨයි අපි ඉස්සරහට යමු තුන්වැනි පීඨ වෙනමු දීර්ඝාෂ නිරෝගී සම්පත්තලා මේව අදගෙන යන්න ඕන කොහොම හරි පැහැදිලි වෙන්න ඕන එතකොට 34 වෙනි ඡේදය විස්තර කර ආකාරය ඊට පස්සේ කරුණා කළ බලන්න 36 වෙනි ඡේදය තුන්වැනි පිටෙන් බලන්න අතීත වාරයේ අවසන් කරනවා 36 වෙනි 343 වචනා මාර්ගයේ රූපාචර විස්තර කරනවා 36 වෙනි ඡේදය යස්ස යත් වචී සංකාරෝ නූපජ්ජිත තස්ස තත්ත චිත්ත සංකාරෝ නූපජ්ජිස්ථාති අනිතක බුදුරත්තරන් ඕනලාට මම උත්සාහ කරනවා කියනවා මේ පාළි පැත්ත කියවන්න එතකොට මේකේ උක්ත ආඛ්‍යාත ගලපෙන ස්වરૂපය පැහැදිලි වෙනවා අමුතුවෙන් පන්තියකට ගිහිල් ඉගෙන ගන්නකොට බොහොම ලෙහෙසි අතීත වර්තමාන අනාගත උක්ත ආඛ්‍යාත ගලපෙන හැටි මේ තියෙන වචන තේරුම් ගන්න. දැන් මේක අතීත රූපජ්ජිත තත්ත චිත්ත සංකාරෝ නූපජ්ජිතාති බලන්න ඒකේ සිංහල පැත්ත නූපදිනේද යා බහු වචන අතීතේ කරේ ඒවත් ඉගෙන ගන්නම ඕන නෝනා ඒවත් පැහැදිලි කර ගන්න පැහැදිලි කර ගන්නම ඕන යම් තැනක යම් තැනක වාග් සංකාර නූපදින නම් ඔහුට චිත්ත සංකාර නූපදින දත් ද්විතිය අධ්‍යයන තතිය අධ්‍යයන චතුත් අධ්‍යයන සමානුග සුද්ධ වාසයනට දයි දෙවෙනි සිත පවත්නා කල්ලි දයි ඔවුනට එහි වාග් සංකාර නූපදිනය ඔවුනට එහි චිත්ත සංකාර නොද නූපදිනය චිත්ත සංකාරයේ අර මුල කියපු එකමයි සුද්ධ වාසය උපදින අසත්‍ය තතර ඔවුනට එහි වාග් සංකාර නූපදිනය චිත්ත සංකාර නූපදිනය සුද්ධ වාස असंज तत्व विस्तर करण याम के नुट आम तनक ये प्राथमिक पुद्गल अवकाश विस्तर करण इतकोट मे विस्तर करपु आकार छेदे तुलसी हाथरिस्तुंगन पिटु अपे वाचना मार्गे रूपाचर पांत्यम प्रतिशांति सित आई एम सॉरी शनत्र समाग्री अनागामी पलस्स आर्य पुद्गलयान शुद्धावासे भूमि पह सुगति अहेतुक असंज भूमिय ඉන්න පුද්ගලයන් මේකට අයිති මම පොඩි ප්‍රශ්නයක් අහනවා සර් ඡේද කියලා සර් පිට කියනකොට 36 නෝනා 343 පිටුව 343 වෙනි පිටුව වාචනා මාර්ගයේ දැන් මෙතන 36 වෙනි ඡේදය මම පොඩි ප්‍රශ්නයක් අහනවා ප්‍රතිසන්ති සිත චෛසික 30 රූපාවචර පංචම ධාන रूपावचर प्रथम ध्यान प्रतिसंधिसित चायसिगतिह मेतन विस्तर करान्न नोन अपे करुणावें चायसिगतिह केन्ने कोहोमद
විරති තුන නැහැ අපමඤ්ඤා දෙක නැහැ අන්න හරි අපමඤ්ඤා දෙක නැහැ එච්චරයි නෑ පහයි නෝනා පළවෙනි ධානයේ 35යි දෙවෙනි ධානයේ 34යි තුන්වෙනි ධානයේ 33යි හතරවෙනි ධානයේ 32යි පස්වෙනි ධානයේ 30යි අතන තිබුණු 32න් අපමඤ්ඤා දෙකම අයින් කරනවා මරුණත් කමන්නේ හොඳ වුණත් කමන්නේ කියලා පැහැදිලි අපමඤ්ඤා දෙකේ තියෙන්නේ දුකට පස්සත්වයයි සාන්ත මම ඔයාලට කෝල් එකක් දෙන්න සාන්ත තාම වැසලා දීලා දෙන්න නෝනා පැහැදිලි වුණා හරි එතකොට පැහැදිලි වෙනවා කරුණා කළා අතීත වාරයේ කිව්වා විස්තර කරා ඒ ඒ ධර්මතා එන්නේ මේ විදියට සිතහා චෛතසික 30 එන්නේ මේ විදියට ෂණත්‍ර සමග්ගේ අනාගාමී පලස්ස ආර්ය පුද්ගලියෝ සුද්ධාවාස භූමි පහයි සුගති අහේතුක අසඤ්ඤ භූමියක් ගන්නවා ඒත් එකයි එතෙන්ට එන්නේ පැහැදිලි කරගන්න කරුණා කළා ඊට පස්සේ තේ සත්වෙනි පිටුව ගන්න තේ සත්වෙනි ඡේදය අනාගත වාරයේ අනාගත වාරයේ කරුණාවෙන් බලන්න අනාගත වාරයේ යස කාය සංඛාරෝ උපජ්ජති තස්ස වචී සංඛාරෝ උපජ්ජති ආමන්ත කාය සංඛාර උපදීනේ නම් ඔහුට වාග් සංඛාරයේද උපදීන්නේදත් එසේ තවද යමෙකුට වාග් සංඛාරයේ උපදීනේ නම් ඔහුට කාය සංඛාරයේ උපදීන්නේද යත් යම් සිතකට අනතුරුව කාමවචරණට පස්චිම චිත්තේ උපදීන්නේද රූපාවචරෙහිද හා අරූපාවචරේ පස්චිම භවිකයනටද යම් කෙනෙක් රූපාවචරෙහි අරූපාවචරෙ ඉපිද පිරිවෙන්නාහු නම් ඒ චුතවන්නහුට දැයි ඔවුනට වාග් සංකාරය උපදින්නේය ඔවුනට කාය සංකාරය නොද උපදින්නේය සෙසු ඔවුනට වාග් සංකාරය උපදින්නේය කාය සංකාරය උපදින්නේය මේ පිස්සර කරන්න කරුණා කළ 343 වෙනි පිටුව දෙවෙනි ඡේදයේ ඉඳලා වචනා මාර්ගය 343 වෙනි පිටුව ඡේදයේ ප්‍රසන්දියේ පටන් අන්තිම ආස්වාස ප්‍රාස්වාස සමග එකට උපදින ආස්වාස ප්‍රාස්වාස සමග එකට උපදින 33 ඡයිසික වල පූර්වාන්තර චිත්තය දක්වා පූර්වාන්තර කියන්නේ මුල චිත්තය දක්වාම කාමවචර පුද්ගලයෝ ගන්නවා කාමවචර පස්චේම භවික කියන්නේ රුවන් දැකීමට ආසන්න පුද්ගලයෝ ගන්නවා ඊට පස්සේ කාම භූමි හතෙන් රූප අරූප භූමියට ගොස් පිරිනිවීමට නියත පුද්ගලයෝ ගන්නවා ගත්නම් නියත ප්‍රසන්තියේ පටන් ආත්ම ආස්වාස ප්‍රාස්වාස සමග එක විට උපදින ආස්වාස ප්‍රාස්වාස සමග එක විට උපදින චිත්තයන්ගේ පූර්වාන්තර චිත්තය දක්වා වූ කාමාචර පුද්ගලයෝ ගන්නවා කාම භූමියේ මතු නැවත උපදින කෙනෙක් වේ නම් කාම භූමියේ නැවත මතු උපදින කෙනෙක් වේ නම් දැන් නෝරලා අනුශේය යමකේ කරා පැහැදිලි වෙන්න ඕන අනුශේධි විස්තර කරා කාම භූමියේ නැවත කෙනෙක් වේ නම් ප්‍රතිසන්දියේ සිට චුතිය දක්වා ඌ කාමාවචර පුද්ගලයෝ ගන්නවා සුද්ධාවාසහර රූපාවචර අරූපාවචර පුද්ගලයෝ ගන්නවා ඒ මොකද කාම භූමියට එන්න බෑ සුද්ධාවාසයේ ආයට ඒ කියන්නේ සුද්ධාවාසයේ කට්ටිය ගන්නෙ නැහැ ඒක පැහැදිලි කරගන්න ඕන ඔය ඡේදයේ විස්තර කරපේ තවද යමෙක් වාග් සංඛාරය උපදින්නේ නම් ඌට කාය සංඛාරය උපදින්නේ දෙයත් යම් සිතකට අනතුරුව කාමාවචරයට පස්චිම චිත්තේ උපදින්නේද රූපාවචරයට හා අරූපාවචර පස්චිම චිත්තේ යම් කෙනෙක් රූපාවචරෙහි අරූපාවචරෙද ඉපිද පිරිනිවෙන්නාහු නම් ආන අර කොටස විස්තර කරේකට පිරිනවනු ඒ චුතවන්නවුටයි ඌට වාග් සංඛාරයේ උපදිනේය කියලා විස්තර කරා ඒ කොටස පැහැදිලි කර ගන්න ඕන යාමක වාචනා මාර්ගය 343 වෙනි පිටුව විස්තර කරන්න දෙවෙනි ඡේදයේ ඒ කොටස විස්තර කරලා තියෙනවා ඒ අනාගත වාරේ අනාගත පැහැදිලි කිරීම විස්තර කරපු ස්ථානය පැහැදිලි කර ගන්න ඕනේ හරි ඊළඟට කරුණා කළා එතනම තියෙනවා දෙවෙනි ඡේදය 38 වෙනි ඡේදය කරුණා කළා විස්තර කරගන්න
एक तवटी का पहेदरी कराना सर हरी हरी दौना यार वाचना मार्गे तुंसी हाथली स्तुंगे देवनी छेदी का ओ वाचना मार्गे तुंसी हाथली स्तुंगे ने पिटुआ तीन ने देवनी छेदे नौना पहेदरी करागांडे वाचन मार्गे तुलसी अनागत पुद्गल वारे केने के देवनी छेदे आई विस्तर करे नोना अनागत काय वचे मूले अनुलोम केने के तो विस्तर करनो आमंता केला अनुलोमे यास चित्त अनंतरा काम आवचरण पश्चिम चित्तां उपाज्य थे केने में अब तापोड़ी कारण है मैं क नोना क्यों बनी सा मैं मता कुले नोना में समाहर खाटे ने में वाचन मार्गे अलग अन्य ग्रहण कराने टिका खुरु नैतिक आगे मांग विशेष में मंदाने ने मटे ही तेरे वहाँ सर मटे थरी अमार उसे बाच एक हरी तुम मंत्र पारा क्यों मटे ही तू ना मटे ही तलाई में आता रहेगा ते नेता पिक्चर हे तू न होना मेक अलग अलग क्रमे पाली पे तो अलग अलग बुध रात्रा नॉन ले है सही ने पाली पे तारा का ना मेते में चेद विग्रह कर बोल के मात्र का जा अनागत पुद्गल वारे දැන් මෙතන පටංගන්නේ මේ අනාගත වාරය හරියට පටංගන්නේ 37 අනාගත වාරය දැන් පොතෙත් මේ වගේම සටහන් කරගන්න ඕන බුදු රත්තරන් ඕන මේ දැන් මෙතන තියෙන්නේ අනාගත වාරය කියලා තියෙන්නේ දැන් මේක පටන් ගත්තද දැන් අතීත වාරයත් අනාගත වාරය තියෙන්නේ පොතේ 33 වෙනි පිටුවේ මැද අනාගත වාරය එතකන් දන්නේ නැහැ පේන්නේ නැහැ මෙතන ලියා ගන්න මේ 26 වෙනි विषय है वे ने पिटूए विषय हाथ पे ने पिटूए मुन्ने लिया गया ना ना गधा वारे की ला ये तोड़ में 37 फटांगा ने ना गधा वारे इतना कोटा में पोता किया ने लेहेसी नो ना मितन दंती ये नो अनागत पुद्गल वारे के ला वाचना मार्गे लिए रहती है ना हेतु दम में संखारे यामके ऐतुल तमाय नो ना इन्ने අනාගත පුද්ගල වාරය දැන් මෙතන මේ මොකද්ද මේ අනාගත වාරය එහෙනම් මෙතන මුලින්ම තියෙන පුද්ගල වාරය එහෙනම් අනාගත පුද්ගල වාරය අල්ලගන්න මාතෘකාව හයිලයිට් වෙලා තියෙනවා එතන නතර වෙන්න නතරල මේ පාළි පාඨයයි මෙතන පාළි පාඨයයි ඊක්වල්ද කියලා ඔන්න ක්‍රමේ අත වශයෙන් මේක මේක තාම මට හිතුවා මේක किया नोड किया ला मैं कर लेहसी मैं समझ गया ना अल्लन अल्लन नोमा ओने पाली पाटे सर समावेन सर मान सेना ना एक सर मैं कर सत्य केदे पहेदरी में किया ना यासर काय संकार उपाजी सती किया ला सर अन्य वचन दरगाह ने पुला ओ उपाजी सती ये अनागत नाम अनागत उपाजी सती अनागत බුදු අම්මා මම දැන් ඉස්සෙල්ල එක සැරයක් කිව්වා මේ උක්ත ආඛ්‍යාත අතීත වර්තමාන අනාගත කාල ගැන පාලි භාෂාව හසුරුවීම මේ වචන වලින් ඉගෙන ගන්න කියලා උපජ්ජි සර් ඒකී කිරණ තියෙන්නේ සර් ඒකී කිරණ තියෙන්නේ සර් මේක උපජ්ජි සති අනාගතය කියලා නේ සර් මෙතන ටික හොඳටම ලෙහෙසි එතකොට දැන් එහෙමනම් වාචන මාර්ගය බලන්නේ අනිවාර්යම සිංහල පැත්තේ නෙමෙයි පාලි පැත්තේ හැම තැනදීම ඡේදය ආරම්භ කරන තැන පාලි වචන කීපයක් ඩිස්ක්‍රයිබ් කරනවා එහෙනම් ඒ දිහා මාතෘකාව දිහා බලන්න මාතෘකාවට පටන් ගත්ත තැන බලන 37 වෙනි ඡේදය අනාගත වාරය පටන් ගන්නේ එහෙනම් මෙතන අනාගත වාරය ආමන්තා කියලා තියෙනවා යස්ස यास चित्तस अनंतरा कामा वचनम पश्चिम चित्तं उपज्जति मेतन तीनोने ने बुद्ध अम्मा शोकेट पहदली वेनवा पहदली करवा तीनो पहदली वेनवा ए देखे एकट गलप गन्न ईट पासे ए टिक कियवन्न उत्तरे एदवा ईलंगट ईलंग छेदेट यान्न अर वगेम तीन छेद इदिन मेतन प्रश्न तीने हम छेदम गलप गन्न अमारु वेनो අර වගේ highlight කරපු තැන තියෙනවා මුල ඡේදය මුල පටන් ගන්න තැන අනාගත පුද්ගල වාරය කිව්වම ඒ මාතෘකාව ලොකු අකුරෙන් ලියලා තියෙනවා එතකොට පැහැදිලි
ඒ මාතෘකාව පටන් ගන්න මෙතනින් කියන එක ආද්‍ය අර වශයෙන් පැහැදිලි. එහෙනම් 37 වෙනි ඡේදය අනිවාර්යයෙන්ම මේකට. එහෙනම් 37 වෙනි ඡේදය පාලි පැත්තයි මේ තියෙන tikai කියවන්න සමාන වෙනවා. එතකොට කිසි සැකයක් නැතුව නෝනගේ හිතට ධාරණය වෙනවා මේකේ අවිදේයාර්ථ උත්තරය මෙතනම තමයි තියෙන්නේ කියලා. ඒක හොඳටම අවබෝධ කරගන්න. ඒක හේතුව මේ වාචනා මාර්ගයේ නෝනා මේ මගේ ළඟ තියෙන්නේ මේ වාචනා මාර්ගයේ එලි දැක්වපු ඔරිජිනල් වාචනා මාර්ගය. දැන් අපේ මේ මහත්ය ළඟ සේරගම තියෙන මේකේ ෆොටෝකොපිය. එතකොට පැහැදිලි කරගන්න මේවා අපේ ලාවිනි අරිය ධම්මහාමුදුරන්ට පෙන්සිද්ධ වෙන්න. ඒ කාලේ මට හිතිය යාළු මොන කෙනෙක් ඒ නෝනා කුරුප්පු වෙනවනම් අපවත් මරුණා. ඒ නෝනාගේ ආධාරයෙන් මේ ලාවිනි අරිය ධම්මහාමුදුරන්ට කියලා ගල් දූවෙන් ඉල්ලගත්ත පොතේ මේ දැන් ඩිස්ට්‍රිබියුට්ලා යන්නේ මේක. එතකොට මේක එච්චර ලෙහෙසි නෑ, කියවන්න පහසුවකුත් නෑ. ඒක අමාරුයි. පැහැදිලි කරගන්න ඕන ඒ ප්‍රශ්නේ අහුවෙකන් දැක්කම උගාත්ම වැදගත්. තෙරුවන් සරණ කියන්න ඕන. එතකොට එහෙනම් මේ විස්තර කරන තැන තියනවන ඕන. පශ්චිම තත්ත්‍යාගය පටන් ආපසු ගැනීමේදී ආස්වාස ප්‍රාස්වාස සමග එකට පහළවන යම් තෙතිස් තෙතර අනන්තර අනතුරුව කාමාවචර පශ්චිම චිත්තයන් උපජ්ජති. එතකොට තෙතිස් සායිසක තෙතිස් සිප් කියන්නේ අකුසල් කුසල් රූපාරූප ලෝකෝත්තර 33යි. තෙතිස් සායිසක තෙතිස් සිප් කියලා කියනවා. එතකොට තවත් පොඩි කාරණයක් නෝනලාට තියෙනවා. මේ මේවායේ තියෙන සිත් සමහර වෙලාවට එකපාරටම හස්සස් දාලා අල්ල ගන්න බෑ. ඒක නිසා තමන් ඉගෙනගත්ත මීට ඉස්සෙල්ල ඉගෙනගත්ත ආකාරයේ දේවල් හිතට ගන්න ඕන අරගෙන තමයි මේවා විග්‍රහ කරගන්න අවශ්‍ය. එතකොට ඒක කියනවා අභිදේයාර්ථ වශයෙන් අන්තිම ආස්වාස ප්‍රසන්දි එක විට උපදින තෙතිස් චිත්තයාගේ පූර්වාන්තර චිත්තය දක්වා කාමාවචර පස්චය පුද්ගලයෝ කාමෝව්‍ය හතෙන් රූප අරූප ගොස් ඉගෙනීමට නියත වූ කෙනෙක් වේනම් ප්‍රසන්දියේ පටන් අන්තිම ආස්වාස ප්‍රාස්වාස සමග එකට උපදින චිත්තයාගේ පූර්වාන්තර චිත්තය දක්වා කාමාවචර පුද්ගලයෝය කියලා විස්තර කරනවා. මේ විස්තරය තියෙන්නේ 343 වෙනි පිටුවේ. බලන්නේ ඔය ආකාරයට කරුණාකර ඒවා ඉගෙන ගන්න ඕන. අත වශයෙන්ම තවත් පොඩි කාරණයක් මම කියන්න ඕන. අපේ මහවැව නෝන විතරක් නොඑක් නොඑක් දේවල් කියනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. අනිත් කට්ටිය බොහොම අනිත් කට්ටිය තමන්ට තියෙන අඩුපාඩුකම් කියන්න කැමති නැහැ. තමන්ගේ දුර්වලකම අඩු කරගන්න කිව්වම කෝ වෙන්නේ? අනේ නෝන विद्यारत्न महात्मे दुर्लका ඒක නිසා මෙතෙන්දී උස්පහත් ભેදයක් අපි කවුරුවක්වත් ළඟ නැහැ. ඒ නිසා තුරුණනි පිහිටෙන් මේ ධර්ම ඉගෙන ගන්න හිත යොදන්න ඕන ඔය ආකාරයෙන්මයි. ඒක නිසා කරුණාවෙන් හිතා ගන්න. අපි ඊළඟ මේ ඡේදයත් ඉවර කරමු. 33 කියන්නේ කුසල් 8යි අකුසල් 12යි රූපාරූප 29යි 20යි 29යි 4යි 33යි. හරි සර් තිරුවන් සරණයි. මේක අද ගන්න උත්සාහ කරන්න ඕනේ නෝනල. ඒකට ගැටලුවක් කරගන්න එපා. මේ තින් සිද්ධ වෙනවා හැම එකටම. මේ මොකද අපේ කාලය අවසానයි නෝන.
අපේ කාලය අවසානයි තුන්වැනි පිටෙන් ඔය කට්ටිය උත්සාහ කරන්න ඕන මේ බැටර්න් එක අපේ අතින් ඔය කට්ටිය ගන්න ඕන හරි 37 විස්තර ගන්න යමේ කාය සංකාරය උපදීනේ නම් ඔහුට වාක් සංකාරය උපදීනේ දෙයත් එසේය තවද යමෙකුට වාක් සංකාරය උපදීනේ නම් ඔහුට काय संकारे उपदिन्ने दे याद याम सितकट अनतुरुव कामा वचरेट पश्चिम चित्ते उपदिने द रूपा वचरे हा अरूपा वचरे पश्चिम चित्ते नट याम केने रूपा वचरे ही अरूपा वचरे द इपिद पिरिनिवेन ना हु नाम ए चुतवान्न उनुट दाई ओनट वाग संकारे उपदिन्ने ओनट काय संकारे नद उपदिन्ने ඔවුන්ට වාග් සංකාරය උපදින්නේ ඔවුන්ට කාය සංකාරය නොද උපදින්නේ දැන් පැහැදිලි යන්න මහත්මයා කියපු කතන්දරේම සෙසු ඔවුන්ට වාග් සංකාරය උපදින්නේ කාය සංකාරයත් උපදින්නේ එතකොට රූපාවචරේ අරූපාවචරේ ඉපිද පිරවෙන්නවනා වුණා ඒ කියපු කාරණේ පැහැදිලි වෙන්න ඕන එතකොට සන්ධිය පටන් अंतिम चित्ते आश्वास प्रश्वास एकटूपदीन तेतीस पूर्वांतर चित्ते दाक्वा कामावचर पश्चिम भाविक पुद्गलयो कामावचर पश्चिम भावी पुद्गलयो अंतिम भावी दिवे प्रेरणवेन्नाओ पुद्गलयो कामो भूमि रूप अरूप भूमि गोस् प्रेरणवीमट नियत पुद्गलयो वेत्नाम प्रसंदिये पटान आत्म आश्वास प्रश्वास समग एकट उपदीन चित्त्यांगे पूर्वांतर चित्ते दाक्वा एकट उपदिन चित्त्यांगे पूर्वांचर चित्ते दा कामावचर पुद्गलयो एतोट कामावचर भूमि मतु नवत उपदिन केनेक वेनाम प्रसंदिये चुटे दाक्वाओ कामावचर पुद्गलयो एनां प्रसंदिये चुटे दाक्वाओ कामावचर पुद्गलयो शुद्धावास हर रूपावचर अरूपावचर पुद्गलयो शुद्धावास गान्न बह मोकद नवत कामावच भूमि एकट एन्न හැකියාවක් නැති නිසා ඒ පුද්ගලයා කියලා විස්තර කරනවා කරුණාකර. පැහැදිලි කර ගන්න ඕන කරුණාවෙන් විස්තර කරන්න ඕන දැන් 37 වෙනි ඡේදය කිව්වේ ඒ වගේ මං ඡේද මහා ගොඩක් විස්තර කරගෙන ආවා විස්තර කරන්න. නමුත් දැන් මෙතෙන්දී මම අවසානයට යනවා. අවසානයේ වෙලාව නැති නිසා පරිඤ්ඤා වාරයට එනවා පරිඤ්ඤා වාරය නොවන මෙතන පොඩි ගැටලුවක් තියෙනවා පරිඤ්ඤා වාරයේ චුට්ටි කල්පනාවට ගත යුතු ආකාරයක් නොනලාට තියෙනවා ඒව බලන්න ඕන පරිඤ්ඤා වාරය හරි පරිඤ්ඤා වාරයේ නොන මෙතන පොතේ පරිඤ්ඤා වාරයක් විග්‍රහ කරෙන්නේ නැහැ පරිඤ්ඤා වාරයක් විග්‍රහ කරෙන්නේ නැහැ යමේ කාය සංකාරය පිළිසඳ දනේ නම් හෙතම වාග් සංකාරය පිළිසඳ දදී දයත් එසේය තවද යමේ වාග් සංකාරය පිළිසඳ දනම හෙතම කාය සංකාරය පිළිසඳ දදී දයත් එසේය කියලා තියෙනවා ස්කන්ධ යමගේ පරිඤ්ඤා වාරය යම්සේ බෙදෙන ලද්දද එසේ කාය සංකාරය සංකාරය යමකේ පරිඤ්ඤා වාරයේ බෙදිය යුතුයි කියලා විස්තර කරනවා. මෙතන පැහැදිලි කර ගන්න ඕන කාය සංකාර වචේ සංකාර ගන්න ආකාරයටම එතකොට මම විස්තර කරලා දුන්නා. මම පරිඤ්ඤා වාරයේ විස්තර කළා පරිඤ්ඤා වාරයේ අර වගේම කාය සංකාර වචී තිත් සංකාර යමක තුනක් වශයෙන් විස්තර කරනවා කියලා කිව්වා. දැන් එතකොට ස්කන්ධ යන්නේ ස්කන්ධ පහක් තියෙනවා. ස්කන්ධ පහ බෙදෙනවා නම් මූල මූලික ක්‍රමයට 20ක් වෙනවා කියලා කිව්වා. එහෙමනම් කාය සංකාර පරිඤ්ඤා වාරේ කාය සංකාර වචී සංකාර. මෙතන මම කොටස් තුනක් විතරක් ලියලාගෙන ලියන් ආවා. ඔය කට්ටියට හුරු වෙන්න, පැහැදිලි වෙන්න. යමේ කාය සංකාරයේ පිළිසඳ දනී නම්, හෙතම වාග් සංකාරයේ පිළිසඳ දනී දෙයත් එසේය. තවද යමේ වාග් සංකාරයේ පිළිසඳ දනී නම් හෙතම කාය සංකාරය පිළිසඳ දනී දෙයත් එසේය යමේ කාය සංකාරය දෙක මේ අනුලෝම ප්‍රත්‍යනීක දෙකම තියෙනවා දෙවෙනි කාරණය ප්‍රත්‍යනීකේ
काय संकार्य पिलिचिंद नोदानी नाम हेतमा वाट संकार्य पिलिचिंद नोदानी दियात ऐसे या तावद यामे वाट संकार्य पिलिचिंद नोदानी नाम हेतमा काय संकार्य पिलिचिंद नोदानी दियात ऐसे या प्रत्युपन्न वारे एविट अनुलोम प्रात्यनिक देखम विस्तर करलो එතකොට දෙකක් ගත්තම ඇති මෙතන තුනයි තියෙන්නේ ස්කන්ධ යමකේ විස්තර කරන්නේ දෙකයි කරුණු පහක් තිබුණාට එහෙනම් ඒ විදිය පැහැදිලි කරගන්න ඕන දැන් මම සිංහලෙන් නිව්වට මේ උක්ත ආඛ්‍යාත පාළි පෙළේ තියෙන ආකාරය හරියද බලන්න යමේ කාය සං ඊට පස්සේ අතීත වාරයේ කාය සංඛාරය පිළිසඳ දන්නේ නම් හෙතෙම वाच संकारे पिलिसिद दान्ने द यात ऐसे तावदे हमें वाच संकारे पिलिसिद दात्ते नाम हेतम खाय संकारे पिलिसिद दात्ते द यात ऐसे यामे खाय संकारे पिलिसिद नो दात्ते नाम हेतम वाच संकारे पिलिसिद नो दात्ते द यात ऐसे तावदे हमें वाच संकारे पिलिसिद द दात्ते नाम හෙතම කාය සංකාරයේ පිළිසඳ නොදත්තේදීත් එසේ දැන් එතකොට අතීත වාරය අනාගත වාරයත් අර වගේම කියනවා යමේ කාය සංකාරයේ පිළිසඳ දන්නේ නම් හෙතම වාක් සංකාරයේ පිළිසඳ දන්නේ ද යත් එසේය එතකොට අනුලෝම ප්‍රත්‍යනීකේ අමෙක් වාග් සංකාරය පිළිසඳ දන්නේද නම් හෙතම කාය සංකාරය පිළිසඳ දන්නේද යත් එසේය යමේ කාය සංකාරය ගැන පිළිසඳ නොදන්නේද නම් හෙතම වාග් සංකාරය පිළිසඳ නොදන්නේද යත් එසේය තවද යමෙක් වාග් සංකාරය පිළිසඳ නොදන්නේ නම් හෙතම කාය සංකාරය පිළිසඳ නොදන්නේද යත් එසේය මේ විස්තර කරපු ආකාරයේ වාචනා මාර්ගයේ ඉතාම කෙටි සටහනක් තියෙනවා यो काय संकारो परिजानाति सो वाची संकारो परिजानाति आमंता ये वापन वाची संकारो परिजानाति सो काय संकारं परिजानाति आमंता सन्निताने प्रत्युपन्न अनुलोमे ये वगे महारहत मार्गस्थया संस्यात गाने ये विधिर प्रत्यनीके गाने न परिजानाति पुताचना अरहत परस्या हरे इतरी हत दिनाम गान आकारे එතකොට යෝ කාය සංකාරෝ පරිජානිත්ථ අතීත සෝ වචී සංකාරම් පරිජානිත්තාති ආමන්ත බහුවචන යෝ වපද වචී සංකාරම් පරිජානිත්ථ සෝ කාය සංකාරම් පරිජානිත්තාති ආමන්ත අරහත් ඵලස් ආර්ය පුද්ගලයෝ විතරක් ගන්නවා එතකොට විස්තර කරගන්න ආකාරය හොඳටම පැහැදිලි වෙන්න ඕන මේක අමාරු නෑ ලියන්න සම්පූර්ණයෙන් ඒ වගේව අඩුපාඩු හදන්න හදලා තමන් හුරු පුරුදු වෙන්න ඉදිරියට යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා හැමෝටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා එහෙමනම් දැන් ප්‍රශ්න තියෙනව කියන්න ඕනලා සර් සමා වෙන්න සර් මං සේනානායක සර් සර් සංකාර යමකේ සර් प्रवृत्ति निरोध वारे सर पहली करा दें ठीक है टका लें एक है सर अंग पीली बंदे की वो तभी काल है या ये पुद्गल तुनाई संपूर्ण में विस्तर कराने इतना ये हम नेता प्रत्युपन्न वारे वितरक पहली कर ला ये वाक्य में कि नानी काल है कि वो ऐसे सर नहीं माय दें प्रश्न तीन वा मांग हिता ने ए ए एक एक अटा प्रश्न तिबुना एहम आवस ए प्रश्न का अनु ප්‍රශ්නේ ක අනුවන් ඕන උත්තරේ දෙන්න. එහෙම කියන්න බෑ. හේතුව විස්තර කරන්න කියන්නේ සම්පූර්ණයෙන් නම් සම්පූර්ණයෙන් විස්තර කරන්න ඕන. එතකොට සර් කාල හය ගැනම කියන්න ඕද? එහෙම නැත්නම් කොහොමද? එහෙමයි. කාල හය මහත්ය එකයි. අපි බුදුරතරන් ඕන මහත්ය වරද්ද ගත්තා. බුදු මහත්යෝ කාල හයම කියන්න එපා බුදු රත්නන් මහත්යෝ කාල හය ප්‍රත්‍ය දැන් මහත්යගේ ළඟ තියෙන සටහන දිහා බලන්න
प्रत्युपन्न अतीत अनागत प्रत्युपन्न अतीत प्रत्युपन्न अनागत अतीत अनागत मम लील प्रत्युपन्न काले पमनायम सेम थिंग सेम डिस्क्रिप्शन එතකොට සේරම එක හා සමාන යමක. එතකොට මං කියලා තියෙනවා එක කාලයකට යමක 18යි කාල 6ට යමක 108යි. වාර 3ට යමක 324යි. මෙතන වාර 3 මං උඩින් highlight කරලා තියෙනවා විතරක් වාර 3 එකක්වත් ලියලා නැහැ නේ බුදුම්මා. ඔව් සර් වාර 3 ලියලා නැහැ. එතකොට එක එක උත්පාද වාරේ විතරයි මං කරන් තියෙන්නේ. උත්පාද වාරේ විතරයි නිරෝධ වාරේ අරන් නැහැ නේ. උත්පාද නිරෝධය අරන් නැහැ. එතකොට උත්පාද නිරෝධයයි උත්පාද නිරෝධයයි ඔහෙ තියෙනවා උත්පාද වාරේ විතරක් අරගෙන ඩිස්ක්‍රයිබ් කරලා යමක ටෝටල් කරලා තියෙනවා එතකොට විස්තර කරේ ප්‍රත්‍යুৎপন্ন විතරයි එතකොට මේකේ ලියලා තියෙනවා මෙසේම මේ ආකාරයෙන්මයි අනිකුත් වාර 3 ගන්නෙත් මේ විදිහට අනිකුත් කාල 6 ගන්නෙත් මේ විදිහටමයි අනුලෝම ප්‍රත්‍යනික 18 18 එනවා පුද්ගල ඕකාස යමක 3 3 එනවා හැමෝටම ස්ටෑන්ඩඩ් උත්පාද වාරය නිරෝධ වාරය උත්පාද නිරෝධ වාරය තුනම ස්ටෑන්ඩඩ් ඔව් සමාවෙන් සර් එතකොට සර් අපි කාල 6ට යමක 108ක් හැදෙනවානි සර් එතකොට යමක 108 වාර 3ක් වශයෙන් ගත්තොත් යමක 324ක් හැදෙනවා කියලා ගුවහම ඇති නේද සර් ඇති බුදුර අතර අනේ අම්මෝ හොඳ ටෝම ඇති මේ ලියන මම මුලින්ම කිව්වා මේ සටහන් ඔය කඩේට හදලා දීලා තියෙන්නේ ප්‍රශ්න උත්තර වලට ඉදිරිපත් වීමේ ආදර්ශ විදියටමයි මේව කටුසටහන් නෙවෙයි මම කෙටියෙන්ම කිව්වේ කටුසටහන් නෙවෙයි ප්‍රශ්න උත්තර ඉදිරිපත් කිරීමට ආසන්න විදියටම හදලා තියෙන්නේ ඒ නිසා මේවා හුරු පුරුදු කරගන්න ලෙහෙසි තමන් ලොකු කතන්දරයන් ලියනවට වඩා මේ වගේ සටහනක් ගැහුවම මේක හොඳටම ඇති. පේරියකින් දෙහකින් විස්තරයක් ලිව්වනම් හොඳටම ඇති. ඒ විදියට ඉගෙන ගන්න උත්සාහ කරන්න මම අර ප්‍රශ්න පත්‍ර 3ක් 4ක් කියෙව්වෙත් ඒකටමයි. අමාරු කරගන්න එපා. ඔය කට්ටිය හැමෝම උත්සාහ කරන්න ඕනේ. හැමෝම මේ තන මේ මේ කඩුල පනින්න ඕන එක දෙවෙනි කාරණේ ඉගෙන ගන්න විතරක් නෙවෙයි විභාගෙත් පාස් වෙන්න ඕන හේතුව සමාජයේ පිළිගන්නේ පිළිගත් සහතිකයක් ඒකත් ධර්මතාවයක් ඒක නිසා සහතිකය කියන එක පිළිගත් දෙයක් සමාජයේ පිළිගන්නා වූ දෙයක් ඒක නිසා කරුණාවෙන් ඒ විදියට හිතට ගන්න කරුණා කළා ඒක උත්සාහ කරන්න ඒ සටහන් අත වශයෙන්ම මේ ඩවුන්ලෝඩ් කරගන්න අපහසු නම් හෙමිහිට මට කියන්න මම soft copy එකක් එවන්නම් ඒකට ගැටලුවක් කරගන්න එපා මම අත වශයෙන් මේක සම්පාදනය කරන්න බලාපොරොත්තු වෙනවා ඒක මට ගැටලුවක් නෙවෙයි හොඳයි එහෙනම් තෙරුවන් සරණයි හැමෝම අදට નિયમિત දේශනාව මේ ආකාරයෙන් අවසන් කරනවා අපි එහෙමනම් ඊළඟ සතියේ චිත්ත යමකය ඊටාම ගැඹුරුයි නෝනලා මහත්මයා පොඩ්ඩක් බලාගෙන ඉන්න ඊටාම ගැඹුරුයි ඒක කරන්න ඕනේ හුගක්ම තියෙනවා මම උත්සාහ කරනවා අපේ මේ සටහන එවන්න දෙයෝ පිහිට වෙලා අපි වඩා දැනට
මේ අදට මෙතකින් දේශනේ අවසන් කරනවා දෙයයන්ට පින් දෙමු एतावताचयामेहि संपदां पुण्य संपदां सब्बे देवा अनुमोदन्तु सब्बे संपत्ति सिद्ध्या एतावताचयामेहि संपदां पुण्य संपदां सब्बे भूता अनुमोदन्तु सब्बे संपत्ति सिद्ध्या एतावताचयामेहि संपदां पुण्य संपदां सब्बे सत्ता अनुमोदन्तु सब्बे संपत्ति सिद्ध्या आकाशत्तात बुम्मत्ता देवानागा माहिचिका पुण्यंतं अनुमोदित्वा तिरं कक्कन्तु लोक संबुद्धि शासनाय आकाशत्तात बुम्मत्ता देवानागा माहिचिका पुण्यंतं अनुमोदित्वा तिरं कक्कन्तु लोक संबुद्धि शासनाय आकाशत्तात बुम्मत्ता देवानागा माहिचिका पुण्यंतं अनुमोदित्वा तिरं कक्कन्तु लोक संबुद्धि मम परन्ति धम्मे ज्ञातीनां होतु सुखिता हुन्तु ज्ञातयो इदं मे ज्ञातीनां होतु सुखिता हुन्तु ज्ञातयो इदं मे ज्ञातीनां होतु सुखिता हुन्तु ज्ञातयो श्री दनाटव दीर्घायुष निरोग संपत् प्रार्थना करन वह वह धर्म ज्ञानी लभे वाय प्रार्थना हेमोटम तेरुवन शरणाय तेरुवन शरणाय तेरुवन शरणाय।